හොඳයි එහෙනම් පුතේ අපි පටන් ගමු වැඩේ ඉතින් ඔයගොල්ලන්ට අයිබෝන් කියලා පටන් ගමු ඉතින් වැඩේ අපි කඩගෙන යමු පොඩ්ඩක් තාම ඩෙවලොපින් ලෙවල් එකේ තියෙන මේ ස්ටුඩියෝ එක හොඳේ ඉතින් හිමි හිමීට හදාගෙන යනවා මේ මයික්‍රෝෆෝන් එකේ පොඩි ගැටලුවක් තියෙනවා මේ අලුතෙන් ගෙන ආපු මයික්‍රෝෆෝන් එක මේ පොඩි සම්බන්ධ කරගැනීමේ ප්‍රශ්නයක් ආවා මම ඔයාලට මයික්‍රෝෆෝන් එක පෙන්නන්නම් තව ටිකකින් මෙතන තියෙනවා මේ මගේ පරණ මයික්‍රෝෆෝන් එක තියෙන්නේ ඒක තමයි මට සම්බන්ධ කරලා තියෙන්නේ මේ මයික්‍රෝෆෝන් ආම් එකට මේ මේකේ අර පල්ලා ජැක් එක පොඩ්ඩක් හෙලවන හිටපු ගමන් සද්දේ අවුල් යාවි ඉතින් සම්බන්ධලා ඉන්න ඔයාලාගෙන් මම ඉල්ලීමක් කරනවා पुलवा ना नहीं अनिवार्य साउंड पाट अहेन्तुगी होती मम कथा करना मम कथा कर वाड़ किसी अहेन्तुगी होती क्षणिक दाने मेसेज का मम मेसेज का बलांगी मे यहाँ पे अरे इतकोट आप मट हदाकंड पुल टग्गल अवल मट टीका दवा सकते मे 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 मैक्रोफोन से हदाकंड का मे उमदे हरी अलते मैक्रोफोन वेडगर केबल मम ओडगर यह केबल मम्मी हरिद ඉතින් අපි වැඩේ පටන් ගමු මේ ගී සතියේ පොඩි ප්‍රශ්නයක් වුණානේ පුතේ ඒ කියන්නේ කර කර ඉන්නකොට එකපාරටම මේ මම හිතුවා කරන්ට් එක ගියයි කියලා කරන්ට් එක නෙමෙයි ඇත්තටම ගියේ මැෂින් එක ෆ්‍රීස් වුණා ඒ කියන්නේ මැෂින් එක එකපාරට ඔෆ් වුණා දැන් ඩෙස්ක්ටොප් කම්පියුටර් එක මගේ කෙලින්ම ඔෆ් වුණා මම හිතුවා කරන්ට් එක ගියයි කියලා බැලින්නම් මේ කරන්ට් එක නෙමෙයි ගිහිලා තියෙන්නේ මගේ RAM ෆෝල්ට් එකක් ඇවිල්ලා RAM එක ඩැමේජ් වෙලා ඒක RAM එකක් මම හිතන්නේ අවුල් වෙලා इट वॉज मैं इट पहुए रैम दर दें 8GB रैम सेट कर दी कंप्यूटर कट अलग एवट वा दें फोटा मशीन स्पीड दी ना दें पेडी का करा पुलवा हों थिंक अवल हकना गी सती अवल तम यार आप गी सती साकर मे पानी रेकॉर्डिंग मे रेकॉर्डिंग रेकॉर्डिंग डाल दीन दें मे मे रेकॉर्डिंग वेनामा मे मैं कथा करना हेम दें मे रेकॉर्डिंग पोडा अवल गिया रेकॉर्डिंग है गी सती है पानी थिंक एक मट मंगो गोल समावील नो थिंक एक मोखर विकल्प या बल मुझे ई थिंक उन्होंने आप वेड पिल या लसन करें यांग टीक टीक वट वटपीट उमट लसन हेदनो हतुला अंत्यगे डेवलपेनो मेव हदार गिनगाड़न को मम अम्दिया गिनगाड़न ये हेमदया मंग वाले हिमी हिमी ये हेमदेम वाले के हिमीट गोमदी वेड़ी यानी के හරි ඉතින් අපි දැන් වැඩේ පටන් ගමු මට මතක විදිහට ගේ සතිය මම නැවැත්තුවේ පිටු අංක 18 න්ද නැවැත්තුවේ මම හරිද ඔව් පිටු අංක 18 න් වගේ තමයි මට මතක විදිහට මම නැවැත්තුවේ ඉතින් අපි ටික ටික මේ ටික කරගෙන යමු මට පොඩ්ඩක් ඔයාලා කියන්න ගේ සතිය ආපු ළමෙක් ඉන්නවනම් අපි නවත්වමු දැන් පිටු අංක 18 දෙවන පරම්පරාව දෙකකින් දැන තමයි අපිට අද කරන්න තියෙන්නේ පොඩ්ඩක් දරුවෙක් ඉන්නවනම් මට කියන්න කොහොමද වැඩේ යන්නේ කියලා ඉතින් ඔන්න අපි යම් පාඩමට දැන් වට මේ බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙන්නේ මේ මේ පැත්තේ මේ පැත්තේ තියෙන්නේ මේ පිනක 18 අපිට පේන view එක. ඉතින් මේ මේ ටියුට් එක ඔයාලට ගත නැති කට්ටිය ඉන්නව නම් ගන්න පුළුවන් දැන් හෙට මං හිතන්නේ දැන් සංචරණ නීති අයින් කරනවා. හෙට දවසට විතරක් මේ හෙට ඔයාලට පුළුවන් නම් අපේ ගෙදරට හරියෙන්න පුළුවන්. නැත්නම් ඔයාලා කැමති තැනකට ටවුන් එකට හරිය කම්මන්නේ මට එන්න පුළුවන් ඔයාලා අනිවාර්යෙන්ම මේ අපේ Telegram group එකක් තියෙනවා පොතේ 2022 City Black Belt 2023 කියලා group එකක් තියෙනවානේ ආන් ඒ group එකේ ඔයාලා ඒ නැත්තම් වරම මට පෞද්ගලිකව ඉල්ලන්න පෞද්ගලිකව මට Telegram හරහා message එකක් එවන්න මෙහෙම tweet එක ගන්න ඕන කියලා එතන මම tweet එක පුළුවන් තැනකට අරන් එන්නම් හැබැයි හැටුවද මට 10ක් මරින්නම් එකම මරණකම් පන්තියක් තියෙනවා ඒ පන්තිය එක්ක කලින් නැත්තම් ඉවරවට පස්සේ තමයි මට release වෙන්න වෙන්නේ හැබැයි අතර වුණත් අපි ගෙදරට ඇවිල්ලා tweet ගන්න පුළුවන් මම ගෙදරනේ ඉන්නේ सहते वाइफ तीन थिंग अरगन वाटे अन्न पुला देमोपीन पुलवा गण पुला मे दी टी उठेक रईट चित्र टी उठेक इट पास मेदगा कारण की अंडोन लबन मस अलगे क्लास फीस तमें टी उठेक मुदल मम अड़कर नमा इक प्रधान हेतु मे मे कोरोना तत्ते सांचर नीति पेनवीमते अपे गुडाक वाला देमापी वाला साल हम वाला देमापियो पोडाक मेवेला हिरेला थिंग मम एवेला कल्पना कर अपे पोडाक मानो शिव हितला तम मम्मी वेडी कर थिंग अभी वीदा नीति अडवेडी करला बलला या मुदला वाल अडुकरा ඉතින් ඒක සැලකිය යුතු මුදලක් නෙමෙයි නමුත්
මට පුළුවන් මුදල් තමයි මම අඩු කරේ මේ හැම වේදවම්ම එහෙන් මෙහෙන් කපලා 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 හරිද මට චූටි මුදලක් තියාගෙන තමයි මම ওই ගාන අඩු කරේ එතන මම මේ මුදල් තියාගන්නේ ඉතින් මේ සීළු දේවල් මේ ලයිට් බිල් ඉන්ටර්නෙට් බිල් රයිට් ඒ ටික ගෙවන්නත් එක තමයි මම ওই චූටි මුදල තියාගත්තේ හරිද ඉතින් ඔන්නෝමයි දැන් වැඩේ යන්නේ පුතේ අනිත් එක අපේ පන්තිය ෆ්‍රී ඔයාලට මේක ෂෙයා කරන්න පුළුවන් ඕන ළමයි කවාගේ යාළුවෝ ඉන්නවා නම් මේක ෂෙයා කරන්න පුළුවන් අපේ වීඩියෝ රයිට් ඒ නිසා ඔයා පුළුවන් තරම් මේක ෂෙයා කරලා ඔයාගේ යාළුවන්ව දැනුවත් කරන්න මම හොඳයි නම් ඔයාට මම කියන දේ තේරෙනවා නම් මගෙන් යම් දෙයක් ඉගෙන ගැනීමේ ඉගෙන ගන්න පුළුවන් කියලා ඔයාට හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් හැම එකක්ම මම YouTube එකේ රෙකෝඩින් දානවා ගීසත් එක දාන්න බැර මමට කිව්වා හේතුව ඒ නිසා ඔයා හැම වීඩියෝ එකක්ම ෂෙයා කරන්න ඔයාගේ යාළුවත් එක්ක ඔයා යාළුවන්ට මේ දේ කියන්න කියලා අපේ පදර ජොයින් වෙන්න කියන්න මේක ෆ්‍රී සම්බන්ධ වෙන්න පුළුවන් මගෙත් එක්ක ටියුට් එක ගන්නවා නම් තමයි අර මුදල අය කරන්න ඉතින් ටියුට් එක සාමාන්‍යයෙන් අපි දන්නවා 98ක් ළමයින්ට ටියුට් එක අත්‍යවශ්‍යයි හරිද ඒ කියන්නේ මේ ටියුට් එකක් අපි දෙන එකේ ප්‍රධාන අරමුණ වෙන්නේ පුතේ මේ ටියුට් එකේ යම් කරුණු කාරණා වලට අපි හිස් තැන් දෙලා දෙන්න පුරවන්න ඕගොල්ලෝ මේ වගේ හිස් තැන් දෙක රූප රාමුත් එක්ක සියල්ල ලස්සනට ටියුට් එක විධිමත් විදිහට හදපු ටියුට් එකක් තියෙන්නේ එතකොට ඔයා මේ ටියුට් එක මම කියන දේවල් අහගෙන ඔයා ෆිල් කර ගන්න ඕනේ මේක රූප මේක පුරව ගන්න ඕනේ මේ හිස් තැන් හරිද එතකොට ඔයාට ටක් ගාලා දැන් මේක පිරෙව්වා ඊට පස්සේ මේ පාඩම ඉවරයි ආයි ඔයාට ඔයා මේක ආයි ගන්න නැහැ කියලා මම හොඳටම දන්නවා හරිද ඉතින් ඉතින් ඔයාට අපි තුමු එක්සෑම් එකක් ආව ටර්ම් ටෙස්ට් එකක් ආව නැත්නම් ෆයිනල් මේ එක්සෑම් එක අපි ඒ ලෙවල් එක්සෑම් එකේ දවසට ඒ මාසෙට කලින් දවසට ටක් ගාලා මේ ටියුට් එක ගත්තා මේක කියෝගෙන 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 ගියා මොකද්ද මේ තියෙන්නේ කියලා හරිද එතන මේක අපි හිස් තැන් පුරවලා තින්නේ පුතේ වැදගත්ම කරුණු අපි ලියන්නේ වැදගත් මේවා ඒවා තමයි මේ අනිවාර්යයෙන්ම පේපර් එකට ගොඩක් දුරට NMC කියන විදිහ මේ හැම පාඩමක එහෙමයි හැම පාඩමකම අපි එක්කෝ ලියනවා වැදගත් දේවල් නැත්නම් highlights කරනවා එහෙම තමයි යන්නේ ඉතින් එතකොට මේ ටියුට් ටැග් ගැනීමේ වාසියන් ඒ ආන් එකයි වලට ටියුට් එකක් ගන්න අනවශ්‍යයි නං ඒත් ගැටලුවක් නැහැ ඔයාගේ යාළුවන්ට කියන්න පන්තර සහභාගී වෙන්න කියලා මේ වටත් එහෙම පුළුවන් එහෙම කිසි ගැටලුවක් නැහැ මම මුදල් ඉල්ලලා බල කරන්නේ ඔයාට Zoom එක හරහත් ඕන විදිහට සම්බන්ධ වෙීමේ හැකියාව තියෙනවා හරිද ඉතින් Zoom එකෙත් ඇවිල්ලා ඔයාලා හැමදේම බලලා මගෙන් ප්‍රශ්න අහන්න පුළුවන් ඒක තමයි විශේෂ වටිනාකම දැන් අපිට ෆිසිකල් ක්ලාස් එකක මේ ප්‍රශ්න ඇසීමේ හැකියාව පොඩ්ඩක් අඩුයිනේ නේද? ඒකට හේතුව මේ දැන් අපි ෆිසිකල් ක්ලාස් එක උගන්වනකොට එක වටස ප්‍රශ්නයක් මොකද්ද? එහෙම ප්‍රශ්නයක් අහුවොත් අනිත් ළමයින්ටත් ඇහෙනවනේ. නැත්තම් ෆිසිකල් ක්ලාස් එක කරන්න පුළුවන් චිට් ක්‍රමවේදයක් තියෙන එක මම ෆිසිකල් ක්ලාස් එකේදී කියන්න. දැන් ඔන්ලයින් ක්ලාස් එකේදී අපේ Zoom එකේ ප්‍රයිවට් මැසේජස් මට දාන්න පුළුවන්. එතකොට වාට ඒ මැසේජ් එක මම කියවන්නේ තනික කට්ටියට පේන්නේ නැහනේ. හැබැයි මම ප්‍රශ්න පොදුවේ කියවනවා. ඒක පර්සනල් එකක් නම් මම කියවන්නේ නැහැ. නොත් පාඩමට අදාළ ප්‍රශ්නයක් නම් අනිවාර්යෙන් මම කියවනවා. ආගේ නම කියන්නේ නැහැ. ඉතින් ඔයා ඒ ප්‍රශ්න හොඳට හොඳ ප්‍රශ්නයක් නම් අනිවාර්යෙන් ඔයාගේ නම කියනවා. හරිද? ඒතරාට ඒක අඩම්බරයෙන්. හරිද? ඉතින් මේ ටියුට් එක ගැනීමේ වාසි මම ඔන්න ඔකයි කිව්වේ මේ හරිද? ටියුට් එකක් ගන්න එකේ වාසි තමයි ඔයාට මේක පාඩම් කරන්න ගියහම ලේසි. රූප රාමුත් එක තියෙන නිසා පාඩම් කරන්න ගියහම ටග් ගාලා මේ තියෙන්නේ මේක මේ තියෙන්නේ මේක කියලා ටග් ගාලා වගේ ඔලුවට දාගන්න පුළුවන් මේ මොකක්ද? ඒකයි මේ ටියුට් එක ගන්න එකේ වාසිය. හරිද? ඉතින් ඒක මම යෝජනා කරන්නේ ටියුට් එක ගන්න. එහෙන් බැරුණත් ගැටලුවක් නැහැ. හරිද? ඉතින් ටියුට් එකේ මුදල මම ආපහු තව කියන්නම්. ලබන මාසෙ ඉඳලා මම ටියුට් එකේ මුදල ඊටාම සුළු ප්‍රමාණයක් අඩු කරලා තියෙන්නේ. දැන් අපි 1600ක් ගත්තා මං හිතන්නේ ෆිසිකල් ක්ලාස් එකේදී ඔයාලගෙන් ක්ලාස් ෆීස්. ඒකට හේතුව පුතේ දැන් අපි ක්ලාස් ආයතනයක ක්ලාස් කරනකොට ඒ ආයතනයේ ඉන්න හැම ගුරුවරයෙක්ම එක රේන්ජ් එකකට තමයි යන්නේ. ඒතොර අපිටත් ඒ රේන්ජ් එකට යන්න වෙනවා. හරිද? ඒක නිසා තමයි අපි ඒ රේන්ජ් එකට යන්නේ. නමුත් ඔන්ලයින් ක්ලාස් එකේදී ඔයාලට බස් ගාස්තු අනම්මනම් ඒ දේවල් ටික අනිවාර්යෙන් මේ ඉතුරු වෙනවනේ. සහ මේ කොරෝනා තත්ත්වයත් එක්ක මේ දේවල් කල්පනා කරලා සමහර අමල තත්ත්වල ඉන්නවා රැකියා අවස්ථා නැති වෙලා. ඉතින් එයාලටත් පොඩි වාසියක් විදියට තමයි මම මේ ඔන්ලයින් ෆ්‍රී කරන්න හිතුවේ. මේක සදාකාලිකවම ෆ්‍රී. මම ඔන්ලයින් කරන තාක්කල් ෆ්‍රී. ටියුට් එක ගන්න පුළුවන් අර මම මේ ඉස්සෙල්ලා කිව්වා වගේ. හොඳේ. ඒක තමයි මම පැහැදිලි කරේ. තව මේක තව කියන්න යන්න ඕනේ නැහැ නේද? තව කියන්න ඕනේ. මේක නිකන් හැලක් වගේ වෙනවනේ. ඔය ඇති. හරිනේ? එහෙනම් පාඩමට සෙට් වෙමු. අනිවාර්යෙන් ඔයාලට මැසේජස් බලන්න මැසේජස් අහන්න පුළුවන් මේ ප්‍රශ්න අහන්න පුළුවන් chat එකේ Zoom එකේ chat එක හරහා. ඒක අනිවාර්යෙන් everyone දාන්න එපා chat මට මැසේජ් එකක් කියලා දෙපොතේ everyone දාන්න එපා. ඒක අනිවාර්යෙන්ම ඔයා මේ private messages විදියට මට ඒක එවන්න. එතකොට මම ඒක set කරලා ගන්නම්. එතකොට ඔයාලට අනිත් පැත්තේ පේන්නේ නැති වෙන්නේ. ඒක පෞද්ගලික විදියට ගන්න පුළුවන් ඔයාගේ personal ප්‍රශ්නයක් නම් පාඩම දාලා සුපිරි ප්‍රශ්නයක් නම් මම හැමෝටම කියනවා. රයිට් මම සමහර විට මේ එකම දේ දෙපාර කියන්න පුළුවන්.
प्रधान हेतु हेमलामेकमेकतेरेन्नपेहर लमाइट सा दिनपुते लोक प्राश्न लमाइ क्यू आने सर मे अहेन्ने सर मे साध्य वैडिकरण इतकोट मम बल मम्मे साध्यकोच्चिकुते संहट लमयागे फोन के अवला लमे लैपे अवला अरे यागे आवश्यक साउंड नेटवर्क कनेक्शन के अवला इतना अनेत लमाइंगे हम ये लमाइ कि ऐसा अपने अवलाक ने थिंग इतकोट पुते मेक तीरने वे मगे पैत ने मे मेक तीरने वे अदाल आगे पैत्ती तमाइ मेक तीरने वेला तीयन ई थिंग एक अपने सोल्यूशन नह पुते अत्तर अभी गाँव सोल्यूशन नह घट ई थिंग ई थिंक एक हम विकल्प तीन पुते मे वे हेडसेट चूस सामान्य फोन हम मे वे चूटी हेडसेट तीन वाणी पड़ी फोन पड़ी हेडसेट ये वे हेडसेट टैक यूज का पुलवा मैं लैपट हो डेस्कटॉप संबंध कर ला मे मे फोन संबंध कर हेडसेट का खरह एक हंड पुलवा एक क्रम वेद साउंड रेट एन अरे थिंग प्राश्न टीका तीनों यदि निराकरण कर हिमीट या मुसराट अरे नहीं है ඒ ඉතින් අපි මතක ඉදිරිය මම නැවැත්ති ඔන්න ඔය පාඩමෙන් අපි ගිසතේ නැවැත්වි මෙන්න මේ පාඩම මොකද්ද 18 වෙනි පිටුවේ පරම්පරාවල ගති ලක්ෂණ සහ දුඩාංග භාවිතාරම දුඩාංග භාවිතා කරපු මුදුකාංග තාක්ෂණයේ සහ ඒ කාලේදී මොනවාද පරිගණක නිර්මාණය වුණේ කියන එක සරලව හැම පරිගණකයක්ම අපි ලියන්න යන්නේ නැහැ ඊට ගම මේ මේ මගේ වචන දෙරෙන්න නැතුව ගියොතින් ගණන් ගන්න එපා एक पोडी गोते तीन मगे हों अरे देख एक मगे डिफॉल्ट फॉल्ट उपतिंग आप फॉल्ट करा दें दंड दे अरे परंपरा देख सारी परंपरा देखे थिंग अभी दान आवे मैंने मेतन वाट लिया पुला परंपरा देखे अपीट आवे अभी दान होता राइट देवन परंपरा अभी दान ट्रांसिस्ट नहीं ट्रांसिस्ट तम आवे परंपरा देख अभी लिया मेके बाबिता उने ट्रांस सिस्टर मैं लियागा पुलवा मगे ट्यूट गु कटे लसंट ट्रांस सिस्टर लियागा मेहम ट्यूट नैतिल मैटी का कोल अक् लियागा ट्यूट गण पुलवा वहाम ट्यूट गण अरगन हिस्तंट पुरोगन द्यूट नैला अद पंदे अन्न मंग ट्यूट रूपना मुटिक मे आट मे सूम पेन सर वट गटलवा नह पास्ते ඔයා හිස්තම් පුරව ගන්න ටියුට් එක හම්බුනාට පස්සේ නමුත් දැන් ඔයා ලියන්න මොකද පුතේ පන්ති එක ලයිව් සම්බන්ධයෙන් එක තමයි වටින්නේ ලයිව් රෙකෝඩින් එකක් බලන්නට වඩා ලයිව් සම්බන්ධ වෙලා ඒක අහන් ඉන්න පුළුවන් නම් ඒක ඉතාම වටිනවා හරි ඉතින් අපි වැඩේ පටන් ගමු මේ තමයි ට්‍රාන්සිස්ටර් අපි සිංහලෙන් ට්‍රාන්සිස්ටර් කියලා තමයි මේකට කියන්නේ භාවිතාගල දොඩාංග යටතේ අපිට ලියා ගන්න පුළුවන් පුතේ ලස්සනට අපි ලියා ගමු මෙහෙම තරු දාලා හරි මේ රූලේ අපි ගවම ගන්න රෝස් ටික තියලා තියෙන්නේ වල ලියන්න පුළුවන් මේකේ භාවිතාන තාක්ෂණය තමයි ඉතින් ට්‍රාන්සිස්ටර් මේ නමුකුත් නේ භාවිතාන දොඩාංග ට්‍රාන්සිස්ටර් භාවිතාන ට්‍රාන්සිස්ටර් ගැන අපි කලින් සඳහන් කරා රයිට් ට්‍රාන්සිස්ටර් එතරම් ලියා ගන්න ඕන සිංහලෙන් ලියන්න නැත්නම් ඉංග්‍රීසි ලියන්න කිසි ගැටලුවක් නැහැ හරිද ट्रांस सिस्टर अपने लिया पुलवांग इलांगट एक पालवनी एक इलांग तम अपने बाविताऊना दुडांग विधिट मे मेघने दत्त गबडाकर पाविचुना टेप्स टेप पाविचुना आ चायने सदह टेप्स भावितना फ्लॉपी भाविताऊना फ्लॉफी डिस्क भाविताऊना पुते एक मम फ्लॉपी डिस्क का क्वालिट पेन्ना डिस्क टेप किल जातिया पुते भाविताऊना मे टेप कि समहर आयतन वल पावचर नमुदन काल ऐंटिकलाइट right? मे मे क्रम देख अभीसराट कथा करना पूते मे मेकअपी दंट चूटक नोटक दागम अरे मे देख दत्त गबडावेन्न सह दत्त नवत लभागा चुंबक ताक्षण चुंबक ताक्षण එන්දමයි මේ හැමදෙම මෙගොල්ලෝ කරගන්නේ හරිද එතකොට ට්‍රාන්සිස්ටර් ෆ්ලොපි ඩිස්ක් සහ ටේප්ස් වගේ જાතිය දෙවන પરම්පරාවේදී ආවා කියලා අපිට තීරණය කරන්න පුළුවන් සාමාන්‍යයෙන් පේපර් එකේ අනිවාර්යයෙන්ම MCQ එකක් හෝ දෙකක් මේ හරහා එනවාම
තමයි. හරිද? රයිට්. ඉතින් ඔතනින් ගියාම අපිට ඊළඟට ගන්න පුළුවන් භාවිතා කළ මුදුකාංග තාක්ෂණය මොනවද කියලා. මුදුකාංග විතර මෙයාලා භාවිතා කරා. හරිද? මුදුකාංග විතර භාවිතා කරා. උසස් මට්ටමේ පරිගණක භාෂාත් භාවිතා කරා. assembly කියලා පරිගණක භාෂාවකුත් භාවිතා කරා. හරිද? ඒක මම කියලා දෙන්නම්. ඔයාලා 9 වෙනි පාඩමේදී. හොඳේ. assembly භාෂාව භාවිතා කරා. ඊළඟට උසස් මට්ටමේ භාෂාත් මේක නිර්මාණය වුණා. උසස් මට්ටමේ භාෂා නිර්මාණය වුණා. මේ දෙකම අපි වැඩිදුර අධ්‍යයනය කරනවා පුතේ 9 වෙනි පාඩමේදී. ඒක මම මේක ලියන්න ඕනේ නැහැ ඔයාලා. හරිද? ඔයාලගේ 9 වෙනි පාඩමේදී වැඩිදුර කතා කරයි. රයිට්. වැඩිදුර කතා කරයි. රයිට්. ඔයාට ගැටලුවක් තියෙනවා නම් පුතේ අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාලා විස්තර ටික අහගන්න. හොඳේ. රයිට්. ඉතින් ඕක තමයි කරණාව. ඔන්න assembly භාෂාව මේක 9 වෙනි පාඩමේදී අපි වැඩිදුර කතා කරනවා. ලක්ෂණ සහ ගුණාංග අපි ටිකක් ලියාගමු. ඔක මම ලියනකම් ඉන්න මම ලියනකම් ඉඳලා මොකද සමහර අවස්ථාවල මම මට ලියන්න ගියාම හිටපු ගමන් මේ මට වර්ධිනවා. හරිද? ඒ කියන්නේ දැන් මේවා ලියනකොට පුතේ මේ මට හිටපු ගමන් මිස් වෙනවා. मिस्सुनाट पास मन टक्का खपल एक हादन अरे तो माते लियांगी होती माते खापन चिग्गा खापन तीर गाला खापन अरे गांड उन्नी गांड चुट्ट इंडला मम लिवट पास लिया मम गांड से अवस्था तीन इक हेतु मे दंगारा पे फिजिकल क्लास नवे मे ऑनलाइन क्लास හරිද? ඒක ටික දවසක් යනවා හුරු වෙන්න ඔන්ලයින් ක්ලාස් එකට මටත් මාර අලුත් මේ වැඩේ. දැන් ළමයි ඉස්සරහා ඉන්නකොට නම් ඔයාලා පේනවනේ මුණු ටික පේනවා. දෙයියනේ කියලා දෙන්න පුළුවන් ආයි හොඳට වචන ටික එනවා. දැන් මේ මේ මේක මේ කැමර එකක් ඉස්සරහට කතා කරන්නේ. මේ ඔයාලා මෙතන zoom එකේ ඉන්නවා කියලා මට පේනවා. මට ඔයාලගේ මුණු ටික පේන්නේ නැහැ නේ පුතේ. හරිද? ඒ මුණාම අවුල් සෑහෙන්න මේ ඔයාලා hina වෙනව පේන්නේත් නැහැ මුකුත් පේන්නේ නැහැ. එතකොට ටිකක් අවුල් මේකට හුරු වෙනවා තාම මම. මේ රේඩියෝ සිස්ටම් එකක් නැත්නම් මේ ටීවී ටෙලිකාස්ටින් එකක් වගේ වැඩක් නෙමෙයි යන්නේ ටීවී එකක වැඩ කරනවා කියන්නේ. ඉතින් මේක අලුත් වැඩක් හොඳ. ඉතින් මේ ප්‍රැක්ටිස් කරනවා තාම. ගුවන් අවුල් යනවා ඈ ගණන් ගන්න එපා ඒවා. හරිද? රයිට් අපි වැඩේ පටන් ගමු. හරි එහෙනම් ලක්ෂණ සහ ගුණාංග යටදී අපි ලියා ගන්න පුළුවන්. දැන් පළවෙනි පරම්පරාවට වඩා කුඩයි. හොඳේ. ඒ නිසා අපි ලියා ගමු මේක තරමක් කුඩයි. තරමක් කුඩයි. ඊළඟට අපි ලියා ගන්න පුළුවන් පළවෙනි පරම්පරාවට සාපේක්ෂව විදුලි බලය අඩුයි. අපි ලියමු විදුලි පරිභෝජනය අවමයි. හරිද? අපිට ලියන්න පුළුවන් පළවෙනි පරම්පරාවට සාපේක්ෂව දැන් එහෙම එලියන්නේ. හොඳේ. දැන් මේ එක මම මේ පැත්තෙන් ලියන්න අනේ දැක්කනේ ඒ වගේවා මම පැත්තෙන් ලියලා පෙන්නන්නම්. හරිද? මේකේ වේගවත්භාවය වැඩි. වේගවත්භාවය වැඩි. හරිද? අපිට තව ලියන්න පුළුවන් සාමාන්‍යයෙන් සාපේක්ෂව මිල අධිකයි මේකේ. රයිට්. මේකේ මිල අධිකයි. හරිද? මිල අධිකයි. තව ලියන්න පුළුවන් මේක ටිකක් දිග ගහන වැඩේ සින්න එක නේද? කමන්නේ පොඩ්ඩක් ඉන්නකෝ. අපේ ටියුට් එකේ පිටු අංක 18 අපි ඉන්නේ. බලන්න සෙට් වෙන්න පොඩ්ඩක්. හරි අපි මෙහෙම ලියාගමු මේක ඉඩ මදි වේද දන්නේ නැහැ කමන්නේ මම ලියන් යන්නම්කෝ බල මිල අධිකයි මිල අධිකයි හරිද අපි තව එකක් තියන පුතේ මේකේ වීඩියෝ ප්‍රමාණය තරම කුඩයි ප්‍රමාණය කුඩයි රත්ත්වනේ රත්වීම අඩුයි හරිද මේක තව එකක් ගන්න පුළුවන් පුතේ රත්වීම අඩුයි මේවා මේ බොහොම ලේසි දේවල් හොඳේ මේවා මේ පට්ට මේ වැඩ ගැලි නෙමෙයි මේ පාඩම හොඳේ අර ලේසි පාඩම ඉතිහාසයේ භාවිතා වෙච්ච පරිගණකවල මොනවද උනේ මොනවද ලක්ෂණ මොනවද භාවිතා වුණු දුඩාංග මොනවද භාවිතා වුණු මුදුකාංග උණු වහන් ලීසි මේවා ලීසි මේවා නිකන් පොතක් බලලා වුණත් ඉගෙන ගන්න පුළුවන් ඕන දරුවෙක්ට මේක මාර ලොකු එකක් නෙමෙයි හරි ඉතන ලොකු ලොකු ඒවා ඉස්සරහට හරි රත් වීම අඩුයි
මේකේ වේගවත් භාවය වැඩි හරිද මේක තව පොඩි වාසියක් තිබ්බා ඒක තමයි එහා මෙහා ගෙන යා හැක එහා මෙහා ගෙන යා හැක ඒ කියන්නේ පෝටබල් පොඩි පෝටබල් සීන් එකක් මේක තිබ්බා පෝටබල් පෝටබල් දැන් මම ඔයාලට පෙන්නන්නම් පෝටබල් හાર્ඩ් ඩිස්ක් එකක් කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධ තව ටිකකින් පෙන්නන්න ඊළඟට අපි ලියන්න පුළුවන් විදුලි වැජ ඕ මේ ටික ගන්න පුළුවන් අපිට හරිද එතකොට දැන් අපි මෙහෙම ලියන්නේ මේ ටික පුතේ මේ සියල්ල අපි තරුවක් දාලා ලියමු හරිද මෙම ලක්ෂණ පළමු පරම්පරාව සමග සංසන්දනය සංසන්දනය කිරීමෙන් සංසන්දනය කිරීමෙන් ලියා ඇත එහෙම නැත්නම් සඳහන් කර ඇත මොකක් හරි proper word එකක් එහෙම නැත්නම් හරියාකාර වචනයක් වල use කරන්න මෙතනදී හොඳේ මට ඉතින් අර මම සාමාන්‍ය කතා කරන භාෂාවෙන් ලියන්නේ හැමදේම right ලිඛිත භාෂාවට වඩා මට කතා කරන භාෂාව හුරුයි මම ඉතින් එහෙම ලියනවා මම දන්නේ ඒක හරියද කියලා හරිද ඉතින් මම හිතන එක ගොඩක් ළමයිට තේරෙනවා කියේ හරි මෙම ලක්ෂණ පළමු පරම්පරාව සමග සංසන්දනය කිරීමෙන් ලියා ඇත නැත්නම් සඳහන් කර ඇත හරි වටේව you like එහෙම එකක් දාගන්න පුළුවන් ඉතින් අපි ලස්සන දැන් මේ ටික පුරවගම් මම පෝටබල් හાર્ඩ් එකක් දැන් මයි ගාව තියෙන මම ඒක වට පෙන්නන්න හරිද ටියුට් ගත්තු ළමයට අක් ගාලා මේක ලස්සන පුරවගම් ටියුට් නැති ළමයි ටික ගන්න කොලය මේ ටික ලියා ගන්න ටියුට් එක ගත්තු දවසකට මේක පුරව ගන්න හොඳයි රයිට් ලස්සන ලියා ගන්න කවුරුරි ලියාගත්තට පස්සේ එක දරුවෙක් හරි කොහොම හරි කමන්නේ මේ පුළුවන් නම් මට හරි කියලා මැසේජ් එකක් දාන්න අඩමු තරමේතර ඔයාලා හරි ඉන්නවනේ මට පේනවනේ හරිද හරි කියලා දාන්න මැසේජ් එක लीला त्योरे रेडिंग कर मारा स्पीड ने वाल One, two, three. Sergey Akuru ප්‍රශ්නයක් එනවා අපේ දරුවේ Sergey Akuru so cute කියලා. හරිද? සර් ආය ලක්ෂණ ටික එහෙනම් ඇහෙන්න කියන්න පුළුවන්ද කියන්නම්. තරමක් කුඩායි. मार बुद्धिमत तरमा कुडाय එලයක විදුලි පරිභෝජනයේ අවමයි විදුලි පරිභෝජනයේ අවමයි හරිද එලයක වේගවත්භාවය වැඩි
වේගවත් භාවයේ වැඩි ඊළඟ මිල අධිකයි මිල අධිකයි ඊළඟ රත් වීම අඩුයි අඩුයි කියලා කියන්නේ අර පළවෙනි පරම්පරට සාපේක්ෂව රත් වීම අඩුයි ඊළඟ එහා මෙහා ගෙන යා හැකි පෝටබල් දැන් මම මම හිතන්නේ මේක මම මෙහෙම පෙන්වන්නම්කො දැන් මම ඔයාලට පෙන්වන්නම් මේ තියෙන්නේ පෝටබල් හાર્ඩ් ඩිස්ක් එකක් හරිද දැන් සාමාන්‍යයෙන් මම ඔයාලට මේ තියෙන්නේ පෝටබල් හાર્ඩ් ඩිස්ක් එකක් දැන් ඔයාලට මේක මම ටිකක් මේක මේ මේක පල්ලෙහා කැල්ලකුත් ඉන්න දෙකක් ලියා ගන්නකෝ මෙම ලක්ෂණ පළමු පරම්පරාව සමග සංසන්දනය කිරීමෙන් ලියා ඇත කෙනෙක් අත ලියා ගන්න හොඳේ රයිට් ඉවරයි සර් හොඳයි कंप्यूटर संबंध करोटबल्कि ඉතින් මට මේ පෝටබල් හાર્ඩ් ඩිස්ක් එක පොඩි නිකන් වට පේන බොහොම ඉතා අර ෆෝන් එකක් වගේ අතේ තියන් යන්න පුළුවන් පොඩි ගැජට් කියලා මේක මට ඕනහක අරන් යන්න පුළුවන් අරන් ගිහලා මගේ ලැප් එකත් ඒක අරන් ගිහලා ඕනෙද සම්බන්ධ කරලා මේක දෙන්න මට බලන්න නමනන් දේවල් කරන්න පුළුවන් ඉතින් මං වට මේ මම සාමාන්‍යයෙන් ලංකාවේ මම වට මේක කියලා දෙන්න හරිද ඔයා මේක චෙක් කරගන්න ගිහිල්ලා මම සාමාන්‍යයෙන් මං වට ඩෙස්ක්ටොප් එකේ පෙන්නන්න පොඩ්ඩක් ඉන්න මේ සාමාන්‍යයෙන් ලංකාවේ මේ වගේ උපාංගයක් ගන්න කලින් මේ වගේ උපාංගයක් ගන්න කලින් මම මේක කීයද මේක මොන වගේ තත්ත්වයක තියෙන මේකේ ඔප්ෂන්ස් මොනවද අපි ෆෝන් එකක් ගන්නකොට බලනවානේ පුතේ ඒකේ කැමරා කොහොමද RAM කොහොමද නම්නම් බලන වගේ මේ වගේ උපකරණයක් ගන්න ගියහම මම ගොඩක් දේවල් නිරීක්ෂණය කරනවා ඉතින් මම ඒකට උපයෝග කරගන්නවා ටිකක් වෙබ්සයිට්ස් කිහිපයක් මම ඔකට මේවාට මේ Google එකේම කරලා පෙන්නන්නම් මම කරන විදිය එකම කරන විදිය කියලා දෙන්නම් පුතේ මොකද මම ඔයාලට මේක කියලා දෙන්න ඕනේ ඒකට ප්‍රධාන හේතුව ගොඩාක් ළමයි Google කරන්න Google යූස් කරන්න දන්නේ නැහැ සහ ඒක කරන්නේ නැහැ අතන දැනගත්ත ඒක බොහොම ලේසි දෙයක් ඒක ඉගෙන ගන්න දෙයක් නෙමෙයි Google කරනවා කියන එක බොහොම ලේසි දෙයක් ඒක ඕනම ප්‍රශ්නයක් ඔයාලට Google කරලා හොයාගැනීමේ හැකියාව තියෙනවා හරිද දැන් ඕනම ප්‍රශ්නයක් මොනම ප්‍රශ්නයක් බෑ දැන් කොහොමද මම විභාගේ ලියන්නේ කියලා වගේ දෙයක් ඇහුවට පස්සේ ඉතින් ඒකේ নানা ආකාර උත්තර එවි හරි නමුත් අපිට කියන්නේ එහෙම නෙවෙයි ලියන්න පුළුවන් ඒ කියන්නේ අපිට ආපු ප්‍රශ්නයක් උදාහරණයක් දැන් මේ පෝටබල් හાર્ඩ් ඩිස්ක් ගැන හොයන්න ඕන නම් එහෙම Google's කරන්න පුළුවන් සමහර ළමයි මේ වගේ දේවල් පවා මගෙන් ප්‍රශ්න අහනවා ඉතින් මම මේ ළමයින්ට පුතේ කියන්නේ Google කරන්න Google කරන්න හරිද හැමදේම මේ එහෙම අහන්න එපා කාගෙන්ම Google කරලා මේක හොයාගන්න හරිද right
ගොඩක් ඉන්න හරි හරි ගොඩ එන මේ අඩා පහත් තුන එකපාරටම මේ අපේ දඩෝරියක් හරිද ඉතින් ඔන දැන් මම ඔයාලට කරලා පෙන්නන්න මේ කරනාව දැන් ඔයාලට මේ පේන්නේ මගේ මම Firefox එක නෙමෙයි යූස් කරන සාමාන්‍ය මම යූස් කරන්නේ Google Chrome මේ Firefox එක මම යූස් කරන්නේ ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න ඕනේ සම මම ගහනවා portable right portable hard disk මේ දෙන්නේ portable hard disk ශ්‍රී ලංකා price in ශ්‍රී ලංකා වගේ දැක්කයි ඒක search එක නිකම්ම එනවා ඒක ගැව්වට පස්සේ මේ වගේ තාම මේ ගොඩක් ලොකු websites කිහිපයක් එනවා සාමාන්‍ය මම මේකේ ගොඩක් sites වලට යනවා ගිහිල්ලා මිල සංසන්දනය කරනවා ඉතින් මම මේකේ මුලින් යමු මේකේ තිනවා මේ Barclays කියලා website එකක් මේක Barclays කියන්නේ පුතේ computer shop එකක් මේක තියෙන්නේ මේ කොළඹ තියෙන්නේ කොළඹ බම්බලපිටිය හන්දියේ තියෙන්නේ හරියට සරලව කිව්වොත් හරි Unity Plaza එකෙත් තියෙනවා නැත්නම් බම්බලපිටිය හන්දියට මෙහා පොලිසියේ තියෙනවා පොලිසිය ගාවම අර එකක් තියෙනවා Barclays යාගේ head office එක තියෙන එතන නැත්නම් Unity Plaza එකෙත් තියෙනවා හරිද දැන් මේ තියෙන්නේ ඔය වගේ hard disk වට බලා ගන්න පුළුවන් මේ external එහෙම නැත්නම් portable hard disk තමයි තියෙන්නේ දැන් සාමාන්‍ය 1 terabyte hard එකක් වට වෙනවා රුපියල් 17500ක් වගේ මුදලකට මෙතන යනවා මේ සීගෙට 11500යි ඔහොම ඔහොම තමයි යන්නේ මේ portable hard disk ඒ කියන්නේ මට අපේ අර මං වට දැන් පෙන්නුවේ මේ જાතියේ එකක් හරිද දැන් මං වට මෙහෙම වැඩක් පෙන්නන්නම් දැන් ඔක්කොම රුපියල් 10000ට වැඩි නේද මේ හැම hard disk එකම 10000ට වැඩි හරිද මම වට මෙතන මේ මෙයාලගේම මේ categories වලට ගිහිල්ලා නැත්තම් මට මේ මෙතනින් මෙහෙම යන්න පුළුවන් නැත්තම් මෙතනින් මෝ ගිහලා බලමු අපි මෙතනින් මෝ right මේක යන්න පුළුවන් මට hard disk කියන කොටසට යනවා මම මෙහෙම hard disk කොටසට ගියා ඒක දෙනවා laptop hard කියලා જાතිය මෙතෙන් laptop hard disk හරිද laptop hard disk වලට මම යනවා ආන් ඒකේ 1 terabyte එක බලන්න කීයද කියලා ආ 1 terabyte එකක් රුපියල් 9450ක් වගේ වෙන්නේ නේද මේ බලන්න ඔව් 9000ක් 9200ක් වගේ නේද ගන්න පුළුවන් 1 terabyte hard එකක් හරිද එතකොට දැන් ඒ වගේ hard disk එකක් අරගෙන වගේ ලැප්ටොප් හાર્ඩ් ඩිස්ක් එකක් අරගෙන අපිට පෝටබල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ පෝටබල් කරගැනීමේ හැකියාව මම ඔයාලට දැන් පෙන්වන්න. දැන් මම කරන් තියෙන්නේ එහෙම එකක්. ඒ කියන්නේ ලැප්ටොප් හાર્ඩ් ඩිස්ක් එකක් අරගෙන මම එයාව පෝටබල් කරගෙන තියෙනවා. හරිද? පෝටබල් කරගන්නවා කියලා කියන්නේ මෙන්න මේ වැඩේ. දැන් මම මේක ඔයාලට මෙහෙම හිමිට ගලවලා පෙන්වන්න. අද මෙන්න දෙන්නේ පොඩි අර කවරයක් තියෙන කවරේ ගැලෙව්වා. හරිද? ඊළඟට මේකේ මම USB මෙහෙම කේබල් එක එහෙම ගලවලා දානවා එතන. තදයි. හරිද? ඊට පස්සේ මේකේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් වට ගලවන ස්ථාන ඒක වට පොඩ්ඩක් එහෙම හෙල්ලුවොතින් මේක ගලව ගන්න පුළුවන් පොඩ්ඩක් මහන්සි වෙන්නව මේක ටිකක් තදයි. හරිද? රයිට්. හරියා ටිකක් ඔන්න ගලව ගත්තා. දැන් හිමීට මේක මේ විදිහට වට දැන් මං ටිකවර වෙන කට ඇරලා දැන් මේක තියෙනවා. ඒ දැන් හිමීට මෙහෙම වටේට මෙහෙම ඔහම ඔහම ඕන ඔය ආකාරයට මේක ගලව ගන්නයි තියෙන්නේ හිමීට හිමීට අයිය හදිස් වෙන්න එපා මේක කඩනවා නැත්නම් ප්ලාස්ටික් කැලේ තියෙන ඔක්කොම එක හරිද ඔය ආකාරයට හිට දෙලෙන්න රයිට් නැත්නම් වට යූස් කරන්න පුළුවන් පොඩි ටූල් එකක් ප්ලාස්ටික් ටූල් එකක් නම් වඩා හොඳයි ඔන්න ඔය ආකාරයට ගලව ගත්ත මන්ද හරිද දැන් වට පේනවා මේ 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 ප්ලාස්ටික් කවර් ඇතුලේ මෙන්න මේ වගේ hard disk එකක් තියෙනවා. right ඔයාලට එහෙම බලා ගන්න පුළුවන් මෙන්න hard disk එක. හරිද? ඉතින් මට දැන් මේක හිමීට මෙහෙම ගලව එලියට ගන්න පුළුවන් මේ විදියට. මොනවා ගන්න පුළුවන්? මේකත් ප්ලාස්ටික් කෑල්ලක්. මේ මේක කවර් දෙක ප්ලාස්ටික්. හරිද? ඊට පස්සේ මේ තියෙනවා පොඩි මේ කෑල්ලත් ඔයාලට දැන් මේ පොඩි සර්කිට් කෑල්ල අපේන එකත් ගලවන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට. හරිද? දැන් ඔයාලට ටිකක් ලං කරලා පෙන්නන්න. මේක චූටිම චූටි සර්කිට් බෝඩ් එක දැක්කද? මේක ඇත්තේ දෙයක් නෑ. ඒකේ චූටිම චූටි සර්කිට් බෝඩ් එකක් මේ තියෙන්නේ. අල්ලගත්තේ. රයිට් මෙතන තියෙනවා IC එකක් මේ. මේ තියෙන IC එකක් මම මේ ඇඟිල්ල තියන්ගෙන තන IC එකක් තියෙනවා. පළු පාඩුවට වෙන IC එකක් තියෙනවා. හරිද? දැන් මේ තියෙන්නේ ඕන් ඔය කින ලැප්ටොප් hard disk එක. දැන් මේක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරියට නිරීක්ෂණය කරෝතින් ඔයා මේ මම මේ ඇඟිල්ල තියන්ගෙන තන මෙතන පෙන්නනවා 1 terabyte කියලා මේක අනිත් පැත්තට හරිනවද බලන්න. අයිටාට පොඩ්ඩක් ඒක zoom වෙන්නේ නැහැ මගේ කැමරකෙන්.
දැන්ට වට බලාගෙන බලාට මේක වටරා බයිට් හાર્ඩ් ඩිස්ක් එකක්. එතන මේ වගේ වටරා බයිට් හાર્ඩ් ඩිස්ක් එකක් අරගෙන මේ වගේ ගැජට් කෑල්ලක් යූස් කරලා අපිට පුළුවන් මේක පෝටබල් කරගන්න. ඉතින් මේ වගේ ගැජට් කෑල්ලක් අපිට ලංකාවේ මාකට් එකෙන් රුපියල් 1000ක් වගේ මුදලට ගන්න පුළුවන්. නැත්තම් ඔයාලට මේක ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. AliExpress එහෙම නැත්නම් ලංකාවේ දරාස් කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ හරහා ගෙන්න ගන්න පුළුවන් රුපියල් 1000කට අඩුවෙන්. ඉතින් මේක ටිකක් මිල වැඩි ඒවත් තියෙනවා. මිල වැඩි ඒවයි ස්පීඩ් එක සෑහෙන වැඩි. ඉතින් මම මේක හයි කරලාම් පෙන්නන්නම් මේ විදියට. හරි? ඔය ආකාරයට ඕන්න. හරි? රයිට්. ඉතින් මෙන්න මේකට කියනවා අපි මේ සෙට් එකටම අපි කියනවා enclosure කියලා. enclosure hard disk enclosure කියලා කිව්වහම කම්පියුටර් ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය දන්න මොකද්ද මේ ඔයා ඉල්ලන්නේ කියලා. enclosure තමයි ඒකේ නම. ඉතින් ඔන්න ඔහොමයි තමයි පුතේ. දැන් මේ ආකාරයට මේක සම්බන්ධ කරාම right දැන් මේ තින්නේ portable hard disk එක. හරි ලේසි හරි සරලයි. හරිද? portable hard disk. ඉතින් මම ඔයාලට මේක දැන් පෙන්නුවේ ඔය portable කියන කාරණාව පෙන්නන දැන් දැන් මේක අද කාලේ පුතේ ඇවිල්ලා තියෙන. දැන් මම බේන්න මේ portable කාලේ portable hard disk එක දැන් මේක අදනේ. මේ දෙවෙනි පරම්පරාව වෙනකොට මෙච්චර පොඩි නැහැ. හරිද? ඒත් පත විශාලයි. නමුත් desk එකක් උඩ තියලා desk එකේ හැට මෙහෙට අරන් යන්න පුළුවන්. හැබැයි පළවෙනි පරම්පරාවේ පරිගණක එහෙම බෑ. විශාල සාමාන්‍යයෙන් ලොකු ගයක් විතර යනවා ඒ වගේ ලොකු කම්පියුටර් එකක් ධාවනය කරවන්න. හරිද? රයිට්. ඉතින් ඔහම තමයි වැඩේ. රයිට්. ඉතින් ඔයාලට ප්‍රශ්න අහන්න පුළුවන්. ප්‍රශ්න දෙයක් මම හිතුව ගමන් මේ පැත්ත බලවාගෙන ප්‍රශ්න බලනවා. හරිද? රයිට්. ඉතින් ඔන්න හොඳයි වැඩේ යන්නේ. රයිට්. අපි යමු. එහෙනම් ඊළඟට ඊළඟ පිටුවට. මේ තින්නේ පුතේ ඔය වගේ ඒ කාලේ නිෂ්පාදනය කරපු පරිගණක කිහිපයක රූප රාමු ටිකක්. දැන් ඔයාලගේ ටියුට් එක ගත්ත ළමයින් ගෙනන් තියෙන්නේ මේක කළු සුදු රූප. දැන් මම ඔයාලට වර්ණවත් රූප පෙන්වන්න. හරිද? මේක ඉතින් මම දුන්නේ පොඩ්ඩක් බලා ගන්න. මේවා পেපර් එකට එහෙම ලොකුවට එන්නේත් නැහැ. හරිද? රයිට්. අපි ලියාගමු මෙන්න මේ පරිගණකයේ පුතේ. මේ පරිගණකය ඇවිල්ලා IBM ආයතනය එහෙම නැත්නම් IBM කියන ආයතන නිෂ්පාදනය කරපු පරිගණකයක්. මේක I BM අපි කියනවා 16යි 20 කියන පරිගණක කියලා අපි අට කියනවා. මේක ඉතින් 16යි 20 පරිගණක. දැන් ඔයාලට වෙන දැන් අපේ පරිගණක වගේ නෙවෙයි නේද මේක. මේක පත ලොකුයි නේද ඒක. හිතා ගන්න බැහැ මොකද්ද කියලා නේ. ගයිඩ් ඊට පස්සේ මෙන්න තව කම්පියුටරයක් එනවා. ඒකත් දැක්කයි. මාර වෙනස් ඒක නේද? මොනිටර්ස් එහෙම නැහැ ඒක නේද? මොනිටර්ස් එහෙම නැහැ. ඔයාලට වෙන මෙන්න මෙතන මේ නිකන් දැක්කයි වා මෙන්න මෙතන. චික් චික් ගන්න එපා හොඳ කැතයි ඒක. फिल्म हॉल पार्टी वगैन कैसेट पीस पार्टी वगैन आंगे पार्टी के लगे टेप्स के लगे आंगे इट पास मेकअप IBM आयत निर्माण IBM हेत्ती नमकरण कटपाड़ा वाशन दिनगत्ता प्रमाण IBM हेत्ती මෙන්න තියෙනවා CDC 16යි 40 කියන පරිගණකේ කොහොමද ඒකනේ සුපිරි නේද ඒක දකින්නත් ආසයි දැන් ඒක බලන්න පත ඉඩ ප්‍රමාණයක් සාමාන්‍ය අපේ ගෙදර සාලෙටත් වඩා ලොකු ප්‍රමාණයක් ගිහිලා තියෙනවා මේ වගේ මේ මේකට තියාගන්න හරිද මේ දැන් මෙතන ඒ පටි කියන්නේ පටි ඉතින් පටි හරි දැන් මම රතු පටින් කොටු කරේ පටි මේකට අපි කියනවා CDC 16යි 0.4 කියලා මේක නම තමයි CDC 16යි 0.4 හරිනේ රයිට් එනවා අපි ලස්සන දෙයකට ලියාගමු නම් ටික ලොකු දෙයක් නෑ 16යි 20යි 30යි 70යි 30යි අපෝ 16යි 40යි 16යි 4යි අර දෙකම IBM මේක CDC කියලා අපි කියනවා හරි ලියාගන්න ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් හොඳේ Thank you.
දරුවේ ප්‍රශ්නයක් අහනවා සමේ පරම්පරාවේ ගබඩා ගබඩ ගබඩා ගබඩා වෙන්නේ නේද ගබඩා කරන්න පුළුවන් දත්ත ප්‍රමාණය කොච්චරද කියලා අහනවා ඔය දත්ත ප්‍රමාණය ගැන අපි කතා කරනකොට 1 මෙගාබයිට් ටෙරාබයිට් කොහොමද සෙට් වෙන්නේ නේද ඔයාලා දන්නවනේ ඒ කාරණාව එතන එහා පුතේ දැන් මේක අපි දන්න මේ මේ ටියුට් එකේ ඔය රූප රාමුවේ තියෙන විදිහට මේ මෙතන පටනේ මේ තියෙන පුතේ මම නායවත කළු පටේ ඇඳලා පෙන්නන්න මේ පටනේ තියෙන ඔය පටි දාන්න පුළුවන් තරම් පුළුවන්. දරුත් එහෙමනේ නේද? දැන් මේ වගේ චූටි හાર્ඩ් ඩිස්ක් එකක මේ වගේ චූටි හાર્ඩ් ඩිස්ක් එකක ටෙරාබයිට් එකක් වගේ දත්ත ප්‍රමාණයක් තියාගන්න පුළුවන් නේ අද කාලේ. ඒතර මේ ඒ කාලේ දෙවෙනි පරම්පරාව වෙන කාලේ ඔය වගේ චූටි ටේප් එකක ටෙරාබයිට්ස් ගණන් දත්ත ගබඩා තියාගන්න බැහැ. හරිද? නමුත් යම් ප්‍රමාණයක් දත්ත ගබඩා තියාගන්න පුළුවන්. අපි තුම් गिगाबाइट एकाई के पुलवा गिगाबाइट वन जीबी के इतान पुलवांग टेप एक आगन खरीद इधर टेप देखा तो दिन टू जीबी नहीं दिल्ली हार्ड डिस्क एक तो दिन वन टेरा बैट देखा तो टू टेरा बैट ने टू टेरा बैट तीन हार्ड डिस्क उत्ती ना खरीद इवा कि हिम्मत नहीं पुती इतकोट अरे टेप्स का ना वेडी कराला दारिता वेडी करा पुलवा है मैंने मेहमत ठीक है ඒ කාලේ භාවිතා වෙච්ච පරිගණක කොච්චර දත්ත එහෙම පුළුවන්කම තිබුණත් වැඩක් නැහැ පුතේ මොකද දත්ත ඒ කාලේ දැන් රූප කිනිය භාවිතා කරේ නැහැනේ එන GUI සංකල්පේ භාවිතා වුණේ නැහැ ඒ මොකද බය වෙන්න එපා දැන් ඔයාට පේනවනේ දැන් මගේ කම්පියුටර් එකේ මම දැන් මේක මිනිමයිස් කරෝතින් දැන් මගේ මේ තියෙන ඩෙස්ක්ටොප් එක රයිට් ක්ලික් කරන්න පුළුවන් මෙනු එකක් එනවා රිෆ්‍රෙෂ් කරන්න පුළුවන් නේද මෙතන කම්පියුටර් දිස් PC කියලා අයිකන් එකක් තියෙනවා නේද අර පේන එක ඩබල් ක්ලික් කරාම මේ වගේ ඒක එහා පැත්තෙන් ආවේ අමේති මේ වගේ මොනිටර් එකක් මේ සෝරි මේ වගේ එක්ස්ප්ලෝරර් අපි මේකට කියන්නේ මේ වගේ අපේ හાર્ඩ් ඩිස්ක් එක මෙතනින් පෙන්නනවා මට මේ හાર્ඩ් ඩිස්ක් ඇතුළට යන්න පුළුවන් මෙහෙම හරිද දැන් මෙතන මගේ ස්ටුඩියෝ එකේ වෙන වැඩ කටයුතු තමයි මේ තියෙන්නේ හරිද මේ රෙකෝඩින්ග්ස් මේ සියලු රෙකෝඩින්ග් තමයි මේ තියෙන්නේ දැන් මම පන්ති එක කරන තාක්කල් කරන රෙකෝඩින්ග්ස් වලින් ප්‍රැක්ටිස් කරන් රෙකෝඩ් කරපුවා තියෙන හොඳේ ඒ ටග්ගලම ඒක අපසරා හරිද फिल्म ओरा कि मम सील एडिटिंग आने अरे एडिटिंग कर ले मेके फिल्म ओरा कि यूज कर कैपासीटी का अडो गो बोम लेकिन पावित गुड़ा एडोबी एडोबी प्रीमियम वगे साफ्टवेर तीन निगर पड़ा अभी पवरफुल साफ्टवेर सह मगे कंप्यूटर बोट बाविता बैता बे अरे दिंग दैंग दैंग ඔයාට බලා ගන්න පුළුවන් මේ හැම එකකම මම data තියා ගන්න ඕනේ මේක ඇතුලේ මගේ hard disk වල data තියා ගන්න. ඉතින් දැන් data මට බලා ගන්න පුළුවන් වෙලානේ පුතේ මේක දැන් තියෙන්නේ නේද? ඔයාට data බලා ගන්න පුළුවන්. මට පේනවා රූපමය ආකාරයට මට data පේනවා. ඉතින් රූපමය ආකාරයට data පේනවා කියලා කියන්නේ අපි කියනවා GUI කියලා. ඒක මම පස්වෙනි පාඩමේ අපි ලස්සන්ට ඒක note එක ලියනවා, ලියලා පැහැදිලි කරනවා. GUI කියන්නේ graphical user इंटरफेस कीने के वह सामान्य पहले आईसीटी कर ला तीनों अनंग वाटे के दंड मत पुलवा वह सामान्य पहले आईसीटी कर ला नेता इवस आंगीन ना पास ने पार्ट में पहली करना देंग हागन नो देंमंग के लिए ना सरलो नोट लिया नो ने दें जीवाई क्या ने ग्राफिकल यूजर इंटरफेस ग्राफिकल क्या ने चित्रक चित्रयाक यूजर क्या ने पारशील का इंटरफेस के ने පරිශීලකයා සහ පරිශීලකෙන අපි පුතේ දැන් මම පරිශීලක මේලා මගේ පරිගණක ඉස්සර මම නෙන්නේ ඒත් මම පරිශීලකයා පරිශීලකයයි
අපේ කම්පියුටර් ඇතුළේ ඉන්න ප්‍රති හાર્ඩ්වෙයාර්ස් නැති ඉන්නේ මේක ඇතුළේ ඔක්කොම දෘඩාංග නැති ඉන්නේ ඔය IC කැලේ මදර් බෝඩ් කැලේ ප්‍රොසෙසර් RAM හાર્ඩ් disk මේ ඔක්කොම අතින් අල්ලන්න පුළුවන් භෞතික කැලේ හાર્ඩ් disk කැලේ ඔක්කොම කැලේ තියෙන එක අපි කියමු ඉලෙක්ට්‍රොනික දේවල් තියෙන මේ හැම දෙයක්ම ඒ ඉලෙක්ට්‍රොනික දේවල් වලට පොදුයි අපි හાર્ඩ්වෙයාර් කියලා කියනවා මේ හાર્ඩ්වෙයාර් එක සහ පරිශීලකයා වෙන මම අතර සම්බන්ධයක් ඇති කරන්න නම් පුතේ ලස්සන රූපරාමු ටිකක් මෙතන භාවිතා කරන්න ඕන. ආන්ගේ රූපරාමු ටිකට අපි කියනවා graphical user interface GUI එකක් කියලා. ඒතර GUI කියන සංකල්පය දෙවෙනි පරම්පරාවේ ආවේ නැහැ. GUI කියන සංකල්පේ එන්නේ මට මතක විදිහට තුන්වෙනි පරම්පරාවේ හෝ තුන්වෙනි පරම්පරාවේ තමයි මේක ගොඩක් දුරට එන්නේ මට මතක විදිහට නැත්නම් 1.4 3 නැත්නම් 4 මං කිය හරියටම කියන දවඩ එක. හරිද? GUI සංකල්පේ එන්නේ අපි තුනේ කියලා. දැන් මේක දෙකනේ. එතකොට මේ දෙවෙනි පරම්පරාවේ භාවිතා කරේ graphical පැත්ත නෙවෙයි. මම ඔබට පෙන්නන්න මෙන්න මේ වගේ ඒවා. මම ඔබට පෙන්නන්න. මේ තියෙන්නේ. දැන් මගේ Windows key එක ඔබාගෙන R කුරෙබුවාම මට එනවා මේ වගේ run කියලා command එකක් මම පොඩ්ඩක් උස්සලා පෙන්නන්න. හරිද මේකේ රන් කියලා මට කමාන්ඩ් එකක් එන පොඩි වින්ඩෝ එකක් එනවා හරිද මට මේකේ ටයිප් කරලා මගේ කම්පියුටර් එකේ ඇතුළේ රින් ගන්න පුළුවන් තැන් තියෙනවා මම ඒක පෙන්වන්නම් ඉස්සරහට නැත්නම් අදුණත් දැන් කියලා දෙන්න ගැටලුවක් නැහැ හරි මට මේක ටයිප් කරන්න පුළුවන් CMD කියලා මෙහෙම CMD කියලා දැන් ටයිප් කරලා තියෙනවා ටයිප් කළා මම එන්ටර් කරනවා හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ නිකන් කළු පාට මම මේක මෙහෙම දෙපැත්තේ ගැහුවා තින් ඔයාලට මේක දෙපැත්තට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ස්ක්‍රීන් එකේ දැන් මගේ දකුණු පැත්තේ දින මෙතනින් තියෙන්නේ GUI මේ පැත්තෙන් තියෙන්නේ CMD අපි මේකට කියනවා CLI CLI command line interface command line interface කියලා අපි මෙන්න මේකට කියනවා. ඉතින් අපිට ඕකේ පුළුවන් කෝඩින් ටයිප් කරන්න. හරිද? මේක කෝඩ් ටයිප් කළා තමයි අපිට හොයාගන්න තියෙන්නේ. right දැන් දැන් මම ඉන්නේ පුතේ මෙන්න මෙතන මේ this PC එකේ මම බබ ලේසි තැනකට යන්නම්කෝ. ආ ඒ ලේසි නක් නෑ අපි කමන්න මේකට යන්නම්කෝ මේ මූවිස් කින් දන්නට මූවිස් සහ වීඩියෝස් කින් දන්නට යන්නම්කෝ දැන් ඒකේ මූවිස් කිව්වට මේ මෙතන මූවිස් ගිගාබයිට් 189ක් මූවිස් තියෙනවා මේක විතරක් හොඳ මම නිකන් පෙන්නන්නේ ඔයාලට හොඳ රයිට් මේකේ කැපැසිටි ගිගාබයිට් 189ක් ෆිල්ම්ස් හරිද මන් දිස් PC ගියා රයිට් ආපහු මේ මූවිස් කියලා වෙනම ටෙරාබයිට් ගිගාබයිට් 230ක හાર્ඩ් එකක් තියෙනවා වෙනම පාටිෂන් එකක් තියෙනවා ඒක තනිකර මූවිස් දැස මේ සොෆ්ට්වෙයාර් කෙනෙක් ඇතුලේ තියෙනවා තනිකර මූවිස් හරිද මම නිකන් එහෙම නිකන් පෙන්නන්න රයිට් එකත් මම රයිට් ක්ලික් කර පෙන්නන්නම් ප්‍රොපර්ටිස් එතන ගිගාබයිට් 56ක් තියෙනවා මූවිස් ෆිල්ම්ස් එසකොට නොලෙජ් වලට ගියාම ඒකේ තියෙන මූවිස් කියලා එක රයිට් ඒකේ රයිට් ක්ලික් කරාම එනවා ගිගාබයිට් 30 කැල්කියුලේටින් කැල්කියුලේට 30 40ක් තියමු ඕවරෝල් රයිට් 40ක් තියෙනකෝ වැඩි මම හිතන 40ක් තියමු රයිට් මේක නෑ මූවිස් එතන මෙතන 40යි මෙතන ගානයි සාමාන්‍ය ගිගාබයිට් 500කට කිට් වෙන මේකේ තියෙන මූවිස් මේකෙත් තියෙන මූවිස් ඊට පස්සේ තව පෝටබල් හાર્ඩ් disk එකක් අපේ නැන්න හරිද මම මේක වත්කම් පෙන්නන්න නෙමෙයි හොඳයි හරිද එච්චර ලොකු වත්කම් නෙමෙයි මේවා මේ තව පෝටබල් හાર્ඩ් disk එකක් පෝටබල් හાર્ඩ් disk දෙකක් තියෙනවා මේක ටෙරාබයිට්ස් දෙකක් මෙතන හොඳයි මෙතන හાર્ඩ් disk දෙකයි රයිට් මේ හાર્ඩ් disk දෙකම මූවිස් තමයි වැඩි හරියක් තියෙන්නේ හරිද ඒ කියන්නේ මම කරේ මූවිස් ෆිල්ම් බලන එක තමයි මගේ හොබි එක හරිද ඉතින් මේ මම ඔයාලට කිව්වේ දැන් අපිට ඉඩ මදි වෙන්න පුතේ අපි හાર્ඩ් disk යොදාගන්නේ නේද එතකොට මේ GUI ක්‍රමයේදී මේ උඩ දින ක්‍රමයේ තමයි ඉඩ මදි වෙන්නේ. CLI ක්‍රමයේදී මෙන්න මේ ක්‍රමයේදී අපිට ඉඩ මදි වෙන්නේ නැහැ මේ ක්‍රමයේදීනේ. අතමාරු වෙනවා. මේ ක්‍රමයේදී අපිට CLI ක්‍රමයේදී ඉඩ ඕනෙ නැහැ. ඇයි ඒ? මේකේ භාවිතා වෙන්නේ අකුරු. හරිද? මම දැන් මෙන්න මේ movies එහෙම නැත්නම් මේක පුතේ මේවා මේ අකුර බලන්න. මේ අකුර මම ඔයාලට පෙන්නන්නම් මේ ආකාරයට මේ අකුර මොකද්ද මේ J අකුර මෙතන තියෙන්නේ හරිද J අකුර තියෙන්නේ J අකුර ඇතුලේ තමයි මේ ටික තියෙන්නේ හරිද රයිට් මම දැන් මෙතන J අකුරට යන්න ඕන නම් කැපිටල් J මෙහෙම ටයිප් කරලා ඩොට් දෙක ගහලා එන්ටර් කරමු හරිද දැක්ක දැන් මම මේ J එක ඇතුලේ හරිද මම ගන්නවා DIR අන්න දැක්කද කෝඩ්ස් දෙකයි මම හැම මම පෙන්නන්න මේ තියෙන්නේ දැන් මේ පැත්තේ තියෙන්නේ පුතේ මේ වටේ ඔය බලමු නම මොකද්ද මෙන්න මෙතින් IBB Academy මෙතින් IBB Academy දැන් IBB Studios මෙතින් IBB Studios දැන් මෙතින් IBB Studios මේ movies දැකද movies දැන් මේක ඒ කියන්නේ මගේ මේ මට මේ ඇහැට පේන GUI එහෙම නැත්නම් graphical view එකේ තියෙන හැමදේම අර එහා පැත්තේ තියෙන මේ
මේ පැත්තේ තියෙන මේ අර command line interface command line interface කියලා කියන්නේ command එකක් කියන්නේ විධානයක් command line line කියන්නේ පේලියක් interface කියන අතුරු මුණතක් විධාන පේලි අතුරු මුණත හරි සරලයි දැක්කනේ අරක විධානයක් දෙන command එකක් අපි ලියන්න ඕන type කරන්න ඕන මේ graphical මේ උඩ තියෙන එක වට මෙන්න මේ උඩ තියෙන එකේ ග්‍රැෆික් එකක් තියෙන එක command අපි ලියන්න ඕනේ අපිට මේ movies ඇතුළට යන්න ඕන නම් double click කරාම හරි දැක්ක අපි නේද movies ඇතුළේ දැක්ක දැන් අපි movies ඇතුළේ මේ ඉන්නේ මේ date wise තියෙන්නේ date ඒ අදාළ dates වල download කරගුවා හරිද දැන් මම අතන films බලන වැඩේ හේතුව මේ අපේ ඔයාලගේ මේ online වැඩ කටයුතුත් එක්ක පුතේ recording කරන්න මට දැන් ඉඩ ඕන දැන් මේ හැම එකක්ම films ආපහු බල බල මක මක යනවා වැඩක් නැති films වැඩක් නැති කියන්නේ හැමදේම වැඩ වැඩගත් දෙපාරක් බලන් ඕන් නැති ෆිල්ම්ස් දිනවනේ ඒවා හැමදේම මක මක දැන් මං ඉඩ ගන්නවා ඔයාලගේ මේ රෙකෝඩින් වැඩවලට හරිද ඉතින් මම දැන් ඔන්න දැන් මට මේ මූවිස් ඇතුළට යනවා මම මේක ඩබල් ක්ලික් කරාම ඇතිනේ ඔන්න ඔයගේ නේද අපි කොහොමද මේ කමාන්ඩ් ලයින් එකකින් යන්නේ මේ CLI ක්‍රමයෙන් යන්නේ කොහොමද ඔයාල දැන් පේනවා මෙතන මම ඉන්නේ J එක ඇතුළේ මේ දින මම දැන් J එක ඇතුළේ ඉන්නේ හරිද අර පේන්නේ නැද්ද ऐतुले මම දැන් ගන්නවා DIR අම්මා මූවිස් හදනනේ නුගු ඩෝරියක් ආපුනේ මොනවද මන් දන්නේ දැක්කේ ආ දැක්කේ මේවට දැන් පේනවා මේක ඇතුළේ තියෙන අර ෆෝල්ඩර්ස් වල නම් ටික තමයි මේ ආවේ දැක්කේ මෙතන ෆෝල්ඩර්ස් වල නම් ටික තමයි මේ ඇවිල්ලා තියෙන්නේ අර පල් හැඳෙන ෆොටෝස් ටිකයි ඒ වීඩියෝ පොඩි පොඩි වීඩියෝස් කෑලි හරිද ඒවා දැන් මේ පෙන්නන්නේ දැක්කද මේ තියෙන මට බලා ගන්න පුළුවන් මේ පල්ලේ රයිට් එදින් අදර් සිංගල ටොප් ටීවී දැකයි ඊට පස්සේ animations කියලා මෙතන කොටසක් තියෙන animation quoted ඒ දේවල් පේනවා මෙතන. right මෙතන CLI mood එක. මම මේ උඩ පහලන්නේ CLI mood එකේ මේ පැත්තේ. CLI mood එක. මෙතන තියෙන්නේ GUI mood එක. ඒ GUI graphical user interface අරක CLI command line interface. command line interface එක පරණයි. මේ command line interface එකක් තමයි පළවෙනි පරම්පරාවේ සහ දෙවෙනි පරම්පරාවේ ආවේ. මෙතන ඒ කාලේ වැඩ කරේ අපි අකුරුත් එක්ක අකුරුත් එක වැඩ කරනකොට ඩාක් ඉඩ අපිට ඕනේ නැහැ ටරාබයිට්ස් ගණන් ඉඩ ඕනේ නැහැ හැබැයි මම එහෙම කිව්වට අපේ නම් විද්‍යාත්මක දේවල් කියලා විද්‍යාත්මක තොරතුරු පුතේ ගබඩා කරනකොට අනිවාර්යයෙන්ම කැපැසිටි එකක් ඕන වෙනවා ඉතින් අපිට කියන්න බෑ කොච්චර ඉඩ ප්‍රමාණයක් තියෙනවද කියලා ඉතින් ඔන්නාගේ ප්‍රශ්නෙට උත්තරේ ඔන්න ඕක දිගයි නේද ඔය ඇහුවේ හොඳ ප්‍රශ්නයක් ඉතින් මම ඔල සම්පූර්ණයෙන් පැහැදිලි කරා මේ කරනා මොකද සම්බන්ධ හරිනේ right වෙලාවට අපිට GUI තිබ්බේ නැත්නම් පිසු ඩබල් නේ පුතේ පිසු ට්‍රිබල් වෙනවා මේ බලන්නකෝ මේ කාරණාව හා දැන් ඔයාට පේනවා මෙතන මේ close button එකක් තියෙනවනේ නේද මේ GG මේකනේ command line interface එකත් close කරන්න බෑ නේද මෙතනින් ඒ කාලේ close button තිබ්බේ නෑ mouse තිබ්බේ නෑ මේ වගේ mouse තිබ්බේ නෑ හරි ඔක්කොම run කරන්නේ command වලින් මේකෙන් අපිට close වෙන්න ඕන නා टाइप करना एक्सिट के लिए मेहम टाइप कर लेंटर कर हाँ मैं देखा क्लास ले आना इतने आगे हम कोड देखा कुम्ह एक आले आपे माता का त्याग गांड ओन अरे दें उतार के ना पिसु डबल के ला पिसु ट्रिपल ने पिसु अपने हाथर वारा के लिए कहो देगी अन फोर वाइस द टू वाइस थ्री वाइस ट्राइस फोर टू वाइस ट्राइस ෆෝ වයිස් ද දන්නේ මන් දන්නේ මට කියන්න දන්නේ කෙනෙක් ඉන්නවා නම් හොඳයි කොහොම හරි හතර පාරක් නේ පස් පාරක් විතර පිස්සු හදනවා පයිතන් පාඩම කරනකොට නම් වෙනි පාඩම කරනකොට පිස්සු හදනවා මේ දවස්වල යන්නේ අපේ 2021 එකේ අය ඉලක්කලටයි 22 එකේ අය ඉලක්කලටයි පයිතන් උගන්වන්නේ ඉතින් වලටත් ඒ විදිහටම උගන්වනවා බය වෙන්න එපා හරිද 1GB කියන්නේ ගිගාබයිට් ඒක හරියෝ ඒක රයිට් අපි යමු එහෙනම් පාඩමට හරි එහෙනම් අපි පෙරල ගමු 19 හරි විස්ස පිටුව පෙරලා ගන්න ටියුට් ගත්තු ළමයි ටික ටියුට් නැති ළමයි ටික කොලයක් කරන් ලියා ගන්න ටියුට් ටික ලස්සන්ට ඔයාලා හෙට
පුළුවන් නම් එහෙමයි පුළුවන් ඉතින් ටියුට් එක ගන්න ඉතින් හොඳ මම බල කරන්නේ නැහැ ප්‍රශ්න තියෙනවනේ ළමයින්ට දෙමව්පියන්ට පුතේ වලට නෙවෙයි ලෙදමව්ට ප්‍රශ්න තියෙන බලට මොන ප්‍රශ්නද නේද බා නේ කාලෙ බල දෙන දෙයක් කාලා නිදා ගන්න එක ඉන්නේ ඔයගොල්ලෝ නේද රයිට් හරිද එහෙනම් අපි යමු පිටු අංක මේ කීයද පිටු අංක 20ට මේ තියෙන්නේ පුතේ යුනිවැක් යුනිවැක් කියන කම්පියුටර් එක අපි බලා ගන්න බෑ යුනිවැක් කම්පියුටර් එක හරිද ලොකුයි නේ දැක්ක පත්ත ලොකුයි එහා පැත්තයි මෙහා පැත්තයි හැම තැනකම තියෙනවා නේද ඔකට අපි කියනවා මේ යුනිවැක් ලාක් කියලා මේ ලාගෙන යුනිවැක් ලාක් යුනිවැක් ලාක් L A R C ලාක් හරි ලියා ගන්න අන්න ඊට පස්සේ මේ වැදගත් කාරණාවක් කියන්න තියෙනවා මේ කොරෝනා රෝගයමද නැත්නම් මේ වෙනත් එකක්ද කියලා මට හරියටම නිශ්චයක් නැහැ. ඊව නිවුස් යද්දි මම ලාවට එක ඇහුවා මම ගිහිල්ලා පොඩ්ඩක් බැලුවා මොකක්ද මේ යන්නේ කියලා. මේ ඒ කියන්නේ පුතේ මේ දැන් මේක බ්‍රිතාන්‍යේ තමයි මම හිතන්නේ මේ වාර්තා වෙලා තියෙන මුලින්ම දැන් මේක ලංකාවේ එහෙම රෝගියෙක් වාර්තා වෙලා තියෙනවා. ඒකත් වසංගත තත්ත්වයක් බෝ වෙනවා. ඒක වෙන්නේ මේ. ඒක හැදෙන්නේ අවුරුදු ब्रिटेन හැදෙනවා කියලා කියන්නේ අවුරුදු ඉපදුන ළමයෙක් ඉඳලා අවුද්දක සහ අවුරුදු 20ක් වෙනකන් ඉන්න ළමයින්ටලු මේක හැදෙන්නේ රෝගය. ඔයගොල්ලෝ නෝද? ඒපර ලංකාවේ ඒක හොයාගෙන තිනවා අවුරුදු 8යි 15යි අතර ළමයින්ටලු. හැබැයි එයා කිව්වා මේ ඒක තාම අපි දන්නේ නැහැ. අපි තාම මේක හොයනවා කියලා. එයා කිව්වා දැන්ට මේ තියෙන දත්තත් එක බැලුවහම අවුරුදු 8යි පහළ වැත දරුවන්ට මේක හැදෙන්නේ. හැබැයි බ්‍රිතාන්‍යේ හැදලා තිනවා 20 වෙනකන් හැදලා තිනවා. ඒ ලෙඩේ අපේ ඇඟ තුළට ගියහම අපේ කිසිම රෝග ලක්ෂණයක් පෙන්වන්නේ නැහැලු. හරිද? අපේ හાર્ට් රේට් එක තියෙන අපේ හදවත මේ හදවත හදවත එහෙම ලැප්ටොප් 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 නේ යන්නේ. ඔක වාර 72ක් ද කොහොදන මෙහෙම රන්නන ඕන විනාඩියකට නේද? අර පල්ස් බලනවා මෙහෙම කියන්නේ පල්ස් බලනවා කියලා අපි කියන්නේ මෙතන නාඩි බලනවා කියන්නේ විනාඩි 72ක් යනවානේ. ලැප්ටොප් දෙකත් එහෙම තමයි මට මතකද? ඒක වේගෙන් අඩු වෙනවලු පුතේ. ලැප්ටොප් එක ඒ කියන්නේ හાર્ට් රේට් එක කියන්නේ විනාඩියක් තුල 72 වාරයක් රන්නන එක විනාඩියකදී වාර ගන්න බලන් ඉද්දි අඩු වෙනවලු ඒක උස්සන්න උනහම රෝගය. ලැප්ටොප් ලැප් ඩාප් අනේම ලා එම එම අඩුවෙලා ගිහිල්ලා ඉතින් හાર્ට් එක නතර හැමෝම දන්න මොකද වෙන්නේ කියලා නේ හાર્ට් එක නතර වෙලා විනාඩි 7ක් 5ක් 7ක් ඇතුළත අපේ බ්‍රේන් එක ඩෙඩ් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ විනාඩි 7ක් 8ක් විනාඩි 5ත් 7ත් ඇතුළත හાર્ට් එක නතර වෙලා විනාඩි 5ක් 7ක් ගියාට පස්සේ අපේ ඔළුවට ඔළුවේ සෛල මැරෙන්න පටන් ගන්නවා. ඊට කලින් පණ ගන්න ඕන. හાર્ට් එක නතර වෙලා විනාඩි 5ක් 7ක් ඇතුළත පණ ගන්න ඕන නම් අර ඒක තමයි CPR කියන ක්‍රමවේදය දෙන්නේ. ඔයාලා දැකලා ඇති ඒක ෆිල්ම්ස් වල. ඒ රෝගය හැදුනාම අවුරුදු බ්‍රිතාන්‍ය නම් අවුරුදු 20 ලංකාවට අවුරුදු 15 කියලා කියනවා. හැබැයි යා කිව්වා තාම දන්නේ නැහැ කියලා වයස වර්තරේ. ඒ කියන්නේ ඒක ඔයාලට බලපාන්න. ඒක වසංගතයක් උලේ. ඒ කියන්නේ බෝ වෙනවලු ඒක හොඳේ. මට ඇහිච්ච විදිහට. අර ඒක මම විස්තර කරමු තාම මට න්ියුස් බලන්න ඕන ඒක ඊරාය බැලුවේ. ආපහු අදරයට බලන්න ඕන මොකද්ද මේ වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ පුළුවන් නම් බලන්න න්ියුස්. හරිද? හැම channel එකක මම බලන මේ දවස්වල එක එක channel වල පුතේ එක එක දේවල් යන්නේ. පට්ටාතල් හොදි වෙනස් වෙනස් දේවල් යන්නේ. මේ පොඩ්ඩක් බලන්න පුතේ මම මේ ඔයාලට කියේ පොඩ්ඩක් සැලකිලිමත්ව ඉන්න. විශේෂයෙන් ඔයාලා අවුරුදු දැන් 17 16 පොඩි යවුන් ඉන්නේ. ඔයාලට මේ අනිවාර්යයෙන්ම මේ ඒ රෝගේ වැළඳීමේ සම්භාවිතාවක් තියෙනවා. පරිස්සම් වෙන්න. හෙට මේ
සංචාර නීති අයින් කරයි කියලා මේ පිස්සු වගේ යන්න ලෑස්ති වෙන්න එපා යාළුවොත් එක්ක සෙට් වෙන්න යන්න එපා කොහෙවත් ගෙදරටලාම ඉන්න අම්මලා තාත්තලා කොහරි ගිහිල්ලා ඒගොල්ලෝ දෙන්න හැමදේම කරන්න ඔයාලා පරිස්සම් වෙලා ගෙදරටලා ඉන්න බයයි දැන් හොඳේ ඇත්තටම බය වෙන්න ඕන මේක ඕනතරා බය වෙන්න ඕනේ ඈ ඔයා පරිස්සමට ඉන්නකෝ එතකොට හරි ඕක හරිද කොහෙවත් යන්න නැතුව ගෙදරටලාම ඉන්න ඔය ෆිල්ම් එකක් බලවල ඉන්න කම්මැලි ඉන්න නැත්නම් පොතක් කියවන් හරිද දෙක මේ දෙක මේකයි වෙනස් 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 කම් තියෙනවා නමුත් वार याम दया के किन्हें गाने बोला वो देखेंगे विविध विविध विधियाँ तो अरे परेशान गए ना उन्हें मांग वाले के आदरे रखे हुए परेशान गए ना तंत्र रात्रि आने विधियाँ ठीक आउल लोग के आने विधियाँ आउल अरे अरे अभी यंग इलाम पार्ट मर ये ना परंपरा उतना टापिया मु तुमको ना परंपरा अभी पारिगान देख इलास नमसी पनास नमसी हेट नहींट तुण विन इक दागान खाली दिन परंपरा भी वर्ष दागान बेरो वर्ष दागान वरास दागान इक अमतकन इक दागा अंदी अमतक मी हिट बुगम अरे मीना हिट बुगम बुस्काल मुकूतने अरे गजनी फिल्म अरे मिनटी पहालो एम पहालो ये मन थिंग ना थीट बुका मुकुद नो नोलवे पर कल्पना को हाँ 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 गेला सीन सीन सिंगाले अंड बोलो माता के आमा तक भी एक रो गया अरे इच्छर लोग उड़ने आए थे गजनी वगे ने राइट अभी मैं लिया गया था अरे ऐना यंग अगे लाएंगे परंपरा वो तुन एक आप अभी दान दास अनुकालित පරිපත හිමත්ත ඉන්ටග්‍රේටඩ් සර්කිට් අපි දන්නවා ඒකේ ආවේ IC එහෙම නැත්නම් සංග්‍රහිත නේද අනුකලිත හරි සංග්‍රහිතනේ අනුකලිතනේ සංග්‍රහිත දෙක මේකයි අනුකලිත පරිපත මට ඒක ඒක අපි අරුද්ද ලියා ගන්න ඕහමම 1963 ඉඳලා 1975 වෙනකන් කාලය තුල තමයි මේක ආවේ අන ස්ටිව් ජොබ් එහෙමත්නම් Apple computers නිර්මාණය වෙන්න පටන් ගත්තේ මේ වගේ සම අවුරුදු 1970 ගණන් වලදී Bill Gates ඊට පස්සේ එතනින් ගියාම Bill Gates කියලා කියන Microsoft සමාගම Microsoft සමාගම එතනින් ගියාම Apple සමාගම නිර්මාණය වෙන්න පටන් ගන්න මෙන්න මේ අවුරුදු වලදී හරිද එතකොට දැන් ඔයාලට තේරෙනවා මේ දැන් ඇතර එතනම 1970 වගේ යනකොට එතන අවුරුදු 30යි 30යි 20යි අවුරුදු 51ක් අර්ධ शतव अर्ध शतवर्षिया मत पदेन शतकेट पनाह पिकेन अर्धशतक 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 वेडकर लोके लोकम कोटिपुति वेला कोटिपुति हेम बे और खट का लियागम मेके बावित दुडांग ताक्षण पल्ले हंग लास लियागम लियागन मेहम एक ऐसी बावित නේද ICICI භාවිතා වුණා ඊට පස්සේ අන්න දෘඩතටි භාවිතා වුණා ඒකේ හොඳේ දැන් මම ඔයාලට පෙන්නේ මේ පෝටබල් හાર્ඩ් disk පෝටබල් නෙමෙයි හાર્ඩ් disk භාවිතා වුණා මේක ලොකු එක භාවිතා වුණා දෘඩතටි අපි හાર્ඩ් disk කියලා ලියාගමු හાર્ඩ් disk ඊළඟට භාවිතා වුණා කීබෝඩ් සහ මවුස් ඔන්න පටන් ගත්ත පුතේ ඒකට කීබෝඩ් සහ මවුස් ආවා ඒ කාලේ कीबोर्ड एंड माउस आवा ईलंगट आवा कीबोर्ड एंड माउस आचाइनेट राइट कीबोर्ड एंड माउस एक देखेगा आवा ना और क्या थी अरे कीबोर्ड सह माउस आईसी हार्ड डिस्क वगैरह देवल ओके बेटा बावित आऊना अरे एक दाग एंड इट वासे बावित आने मुद्दों का अंग ताक्षर मामे इन्ना राइट मुदुगांग ताक्षण रापिट आवा अन्य तंदर आपुते में उन्हें मेहयुम पद्धति का संकल्पे आवा मेहयुम पद्धति अब इंग्लिश इनके ना ऑपरेटिंग सिस्टम ऑपरेटिंग सिस्टम के ना कोटा सा आवे मेंग में मुदुगांग ताक्षण ये दी हमें तंग තුන්වෙනි පරම්පරාවේදී අන්න තමයි පුතේ GUI සංකල්පය දැන් ලෝකෙට එන්න පටන් ගන්න. වරහන් අස දාගෙන GUI සංකල්පේ ඔන්න දැන් ලෝකෙට එන්න පටන් ගන්න ඕන ඔතනදී. අන්න GUI ක්‍රමයේ ආවත් එක්ක තමයි අපේ ධාරිතාව එන්න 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 වැඩි කරන්න වෙන්නේ. හරිද?
इट वास्ते लिया गाना इट इस मेक अपी उसा स्मार्ट ने परिगण का भाषात ने के भाविता हुना उसा स्मार्ट में परिगण का රසටහන් භාවිතාවිය රයිට් ඉතින් මේකේ ලක්ෂණ වලට අපිට ගන්න පුළුවන් තුන්වෙනි පරම්පරාවේ ලක්ෂණ ටිකම මෙතන අපිට ලියන්න පුළුවන් එහෙනම් මම මෙහෙම සරලව සරි දෙවෙනි පරම්පරාවේ හරිද සරලව මම මෙහෙම කරනවා දෙවෙනි පරම්පරාවේ ලක්ෂණ वैडी दीयुनु विय तेरा परंपरावे लक्षण वैडी दीयुनु विय के लाभ में तेरे लिया का मुलासन तो होंगे राइट लिया का नोएडा के पास तेरो नांगा हांडे अरे प्रश्न खाना बुद्धे अंतिम पहदिल ने देवन परंपरा वे लक्षण वैडी दीवनु विय राकुरु कहता है कि यानी थिंग में बुद्धिमत किरणु किया ने नीत हरे ये बाला ने में मामा अलू तेंगे ना माइक के बुद्धे मेती मैके संबंध मैक वर्क देख आखो मेक मे कंडेंसर मैक मेक डायनामिक मैक डायनामिक मैक विनते एनालॉग क्रम पर्ण क्रम मेके तिंगार पड़ी मेके पड़ी कैरलाक मे कैरल डायप्रम के लगे डायप्रम हर कैरल की आने ओके यार आप कथा करो ये वैब्रेशन मैं हदागन पड़ी तरंग मेक दिखाया मेक मैं इक मंट हदागना मैक दी मैक राइट बुद्ध मैं इक मंट हदागन लसन साउंड क्वालिटी मेडिकल दिना वाले ओ सौंग अरे आप बाड़ा हरिनेद
රයිට් අපි නම් ඊළඟ පිටුවට පිටු අංක 21 21 පෙරලා ගන්න පිටු අංක 21 අර වගේ ටියුට් නැදලා මායි ටික ඔල එක ලියා ගන්න හොඳයි මම ආයි එකම දේ ආයි ආයි පුන පුනා කියන්නේ ඔයාලට මතක් කර මේ මොකද්ද මේ කරන්න ඕන කියලා හොඳයි පිටු අංක 21 පෙරලා ගන්න පිටු අංක 21 මේකනේ राइट मेदी ने काले भाविता वेच तुंगने परंपरा भाविता वेच परगणक बहुत मे पलिने परगणक आईबीएम परगणक राइट एक आईबीएम तुलसी हेट तुलसी हेटा नामकरण ये काले हटिट नो एक विशाल प्रमाण एकाले क्वच्चर मे विशाल प्रमाण दिल मे प्रमाण विशाल दिल सॉरी परगणक राइट अभी मे कल आगम आईबीएम තුන්සිය හැට සහ ඒ කාලෙම ආවද IBM 370 කියලා එකකුත් ආවා. අපි ඒ දෙක ලියාගමු. එච්චරයි හොඳේ ලොකු දෙයක් නැහැ. ඊට සොන්න ආවා PDP කියලා පරිගණක ජාතියක්. ඔය දෙන PDP 8 කියන පරිගණකයි. අන දැන් වට පේනවා මෙතන මේ. දැක්කද? මොනිටර් එකක් භාවිතාලා තියෙනවා. මෙතන ප්‍රින්ටර් එකක්. දැක්කද? මේ මොනිටර් එකක් භාවිතාන මෙතන. මේකේ hard disk භාවිතා වෙලා තියෙනවා. හරි? දැන් මේකෙත් මොනිටර් එකක් භාවිතා වෙනවා කියලා අපිට පේන්නේ නැහැ නමුත් කොහරි බලමු මෙන්න මේ උඩ එකේ එහෙනම් මේක තමයි PDP 8 කියලා කියන්නේ PDP 8 කියලා අපි ආට කියනවා හරිද ඉතින් මේ තියෙන පුතේ PDP 11 කියන පරිගණකේ මේකේ hard disk වලට අමතරව දැන් මම පොඩ්ඩක් ඔන්න අපි දැන් දැන්ට භාවිතා කරන පරිගණක වලට සමාන පොඩි ව්‍යුහයක් එනවා දැන් මේ බලන්න මේකේ අර hard disk වලට අමතරව මම රතු පාටින් තව බෝලයක් යන්නේ ඒකේ අර පටි කිනේවත් භාවිතා කරලා දිනවා. ඉතින් පුතේ පටි කිනේව අදරත් භාවිතා කරන ලෝකෙ. හරිද? අදරත් පටි භාවිතා කරනවා ලෝකයේ. ඉතින් මේක තමයි PDP 11 කියලා කියන්නේ. PDP 11. හරිද? ඊළඟට ඕන්න තියෙනවා පුතේ දැන්ට අර අපිට ළඟදී ආපු, ඒ කියන්නේ අපි දැන් මෙන්න මේ පරිගණක වර්ගය බලන්නකෝ. ටිකක් සමීපයි අපිට නේද මේක? මේක අපි කියනවා U sorry CDC CDC 300 16 කියලා අපි යට කියන. එහෙනම් උන්ට පරිගණක සෙට් එක IBM 300ට නැත්නම් 370 දැසගෙන PDP 8 එහෙම නැත්නම් 8 PDP 11 ඊට පස්සේ නත් CDC 316 කියලා කියනවා. එහෙනම් ඔය තමයි කාරණා ටික. රයිට්. ලියා ගන්න කොටක් ගාලේ. ලොකු දෙයක් නෑ දැක්කනේ පොඩි දෙයක් තියෙන. දැන් මේ behind the scene එකේ වට පේනවා මේ वैट बोर्ड अतिन होते वैट बोर्ड गणा पाड़ वाले सैट होना अभी वैट बोर्ड सैटे होते मेतन मेहन करे पोड़ पोड़ पाटन सह वैट बोर्ड अभी अना गणा हाथ पाड़ा अभी मे बेड सल असल तीन होते युवस नहीं बेडे दिना सुप्रिय होते मंग एक दैमित लामाई ओक आहन नहीं सामता हूं मैं अभियान पिटवांग विसी एकट हतरवि परंपराव कथा अरे लेसी ने राइट अभियान हतर हतर पिटोट विसी विसी देखने देख पिटोटांग पिटवा पाड़ हतर परंपरा राइट अभिया
right මෙතනනේ පරම්පරාව 4 5 කියන එක මම එකට දාලා තිනවා හරිද ඔව් ඒකට හේතුලා තියෙන්නේ පුතේ මේ අර ඔසේ 4 වෙනි පරම්පරාවේ එක්තරා තව තියරියක් කතා කරනවා මේ VLSI සහ ULSI කියලා එනේ 4 වෙනි පරම්පරාවේ ආවා කියලා කියනවා VLSI හරිද 5 වෙනි පරම්පරාවේ ආවා කියලා කියනවා ULSI VLSI කියන්නේ very large scale integrated circuit කියන එක ULSI කියන්නේ ultra large scale IC කියන එක තමයි ඒකේ තේරුම හරිද අපි යමු මේක ලියාගමු පොඩි નોට් එකක් ලොකුට මේක අද ගන්න ඕනේ නැහැ අපි හරිද පරම්පරාව 4 සහ පරම්පරාව 5 කියන එක අපි ඕක දෙකම එකට ලියාගමු ඉතින් අපිට ඕකේ භාවිතා වුණා පරම්පරාව 4 කියන අපි මෙහෙම ටිකක් ලියාගමු පරම්පරාව 4 ලක්ෂණ සහ ගුණාංග සමනේ අපි ඕකේ ලියාගමු මෙන්න මේ විදිහට රයිට් මේකේ අපි දරුවක් දාලා ලියාගමු මාත් එක්ක උනන් ලියාගන්න හැබැයි චුට්ටක් වැරදුනොත් චිච්චි ගන්න එපා හොඳේ හරිද මේකේ ආවා කියලා ශුද්ධ සකසණය ශුද්ධ සකසණය අපි ඉංග්‍රීසියෙන් කියනවා මයික්‍රෝ ප්‍රොසෙසර් කියලා මයික්‍රෝ ප්‍රොසෙසර් මයික්‍රෝ කන්ට්‍රෝලර් කියලා જાතියකුත් තියෙනවා මම එදා ඔයාලට පෙන්නුවා ඒක මම හිතන්නේ මම ඒක අරන් තිබ්බා අර ආඩුනෝ වල මම ඒක ඔයාලට පෙන්නුවා හරි ඊළඟට අපි කතා කරනවා මේකේ අනිවාර්යයෙන්ම භාවිතා වෙච්ච දුඩහංග ගැනදී අපි කතා කරමු मेके भाविता उना किलो हतरदी भाविता उना पुते VLSI एमे तां की नमा वेरी लार्ज स्केल IC पहे भाविता उना किलो की नमा ULSI अब की नमा अल्ट्रा लार्ज स्केल IC की लापि की नमा हरिद दुडांग टीका लियागम मेन मेके राइट इकड़ लियागम अपराधनी डो अभी मिलीम दागम मेन मेहम राइट हतरे आवाकल दागम अवदरी अवृद्ध लियागम हेत पहेना असुना यदास नमस्य हेत पहेट यदास नमस्य असु नमे सह इंग ඉදිරියට රයිට් හතරේ ආවා හැබැයි මේක එන්න මෙතන කමන්නේ මේක ආවා අපිට නම්ය තැටි කියලා කියන්නේ CD DVD Blu-ray කියන જાතිය හරිද ඊළඟට hard disk ඒවා ආවා hard disk set එක ආවා හරිද රයිට් හරිද hard disk ඊළඟට අපි ලියාගමු මේකේ නම් මෙතේ ඔප්ෂනල් disk කියලා අපි භාවිත කරන CD DVD අපි ඉස්සරට කතා කරන මේ පාඩමේ ඉස්සරට පුතේ හොඳේ ඊළඟට hard disk set එක ගන්න පුළුවන් මේකේ භාවිත කරන පුතේ networking සංකල්පය networking network කියනතර hardware වලටද hardware වලට ගන්න පුළුවන් networking කියන එක ගන්න පුළුවන් net वर्किंग अलगे हाई वेणी पाड़ अभी सूपीट में कथा करना नैटवर्किंग जाल करने की इट पास पहे लिया मिहेम रईट पहे होम लियागम रईट पहे लियागम मेके यूएलएसआई एम तपिक अधिक अनुकालित परिपत
USI එක අපි කියනවා අධික අනුකලිත පරිපත කියලා. ඊළඟට මේකෙදි පුතේ පස්වෙනි එකේදී තමයි ඔය අන්තර්ජාලය කියන සංකල්පයත් ලෝකෙට එන්න පටන් ගත්තේ. ඊට පස්සේ කෘතිම බුද්ධිය පුතේ අදනට ලෝකෙට ඇවිල්ලා තිනවා. කෘතිම බුද්ධිය කෘතිම බුද්ධිය අපි ඒකට කියනවා ඉංග්‍රීසියෙන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියලා. AI කියලා කෙටියෙන් කියනවා. ඒක දැන්ට මතක තියාගන්න. AI කියන්නේ මොකද්ද කියලා අපි AI වලට යනවා මෙන්න මේ පාඩම් වලදී. හරිද? AI වලට යනවා අපි හත්වෙනි පාඩමේ යනවා ආපහු යනවා නවවෙනි පාඩමේදී. ඊට පස්සේ අපි ආපහු යනවා 12 සහ 13 දී අපි යනවා ඔය AI සංකල්පය ඉගෙන ගන්න. ඒ පාඩම් වල අපි මේ යනවා පුතේ මේ මේ AI සංකල්පයයි ඊට පස්සේ කෘත්‍රිම බුද්ධිය ඊට පස්සේ රොබොටික් ටෙක්නොලොජි එක ලෝකේ ඩේටා සයන්ස් කියන්නේ මොනවද ඒවා විද්‍යාඥයෝ පාවිච්චි කරන විදිය කොහොමද මේ හැමදේම අපි කතා කරන්න යනවා පුතේ 7 වෙනි පාඩම 9 වෙනි පාඩම 12 වෙනි පාඩම සහ 13 වෙනි පාඩම් වලදී විශේෂයෙන් 7 වෙනි පාඩමේ තමයි දරුණුම කතා කරන්නේ අප 13 කියන එකේදී ක්වොන්ටම් පරිගණක වලට අපි යනවා 12 හැදිත් අපි යනවා ව්‍යාපාර ඊ බිස්නස් මේ අන්තර්ජාලය තුලින් කොහොමද අපි මුදල් උපයන්නේ කියන සංකල්පිට අපි යනවා 12 වෙනි පාඩමේදී ඒක ගොඩාක් දුරට යන්නේ නැහැ ගොඩ හඳුන්වා දෙන්න තියෙන්නේ හැබැයි මම යනවා එතනට පොඩ්ඩක් වැඩිපුර යනවා කොහොමද ඉතින් මම වැඩිපුර ගන්න එකානේ හරිද ගිහිල්ලා මම ඔයාලට ලස්සනට කියලා දෙන්නම් කොහොමද මේ ගේම් එක ප්ලේ කරන්න කියලා අපි රයිට් එහෙනම් ලස්සනට මෙඩික ලියා ගන්න තව ටිකක් එතන පල්ලේ හැන් ලියා ගන්න හරිද මෙරිය ඩේටා ටික වැඩිනේ පැහැදිලි නැත්නම් මට කියන්න මම කියන්න හොඳ
මේ තව දෙයක් කියන්න පුතේ වැදගත් කරනාවක් මේ දැන් මේ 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 මාසේ මම පුළුවන් පුළුවන් විදිහට ටියුට් දෙන්න ඔයාලා ගාවට ආවනේ එනේ ආව ආව එකනේ ළමයි ඉල්ලුවා ටියුට් සෙට් එක මම කිව්වා එහෙම එන්න පුළුවන් කිව්වහම තමයි කිව්වා හරිසෝ අපි මෙතනට එන්න ටියුට් ගන්න එහෙම එවන්න ගෙන්න එහෙම කියලා ඒක මම ආවේ හරිද එතකොට මේ දැන් ලබන මාසේ ඉඳලා ටියුට් සෙට් එකට මම මිල අඩු කරනවා පුතේ හොඳේ ඒ කියන්නේ ලබන මාසේ දෙනවා ලට තුන්වෙනි පාඩම හෝ පළවෙනි පාඩමට අදාළ පළවෙනි පාඩම සම්පූර්ණ ටියුට් එකක් හෝ තුන්වෙනි පාඩමේ ටියුට් එක පළවෙනි පාඩම අපි චුට්ටයි කරේ නේද ෆිසිකල් ක්ලාස් එකේ තව තියෙනවා ගොඩක් ඉක් කරන්න ඒසම මම කල්පනා කරලා දැන් ඒක මගදී පටන් ගන්න බැහැනේ ඔන්ලයින් ක්ලාස් එක ඒස තමයි අපි මේ දෙවෙනි පාඩමෙන් පටන් ගත්තේ ඔන්ලයින් ක්ලාස් එක පළවෙනි පාඩමට අදාළ සම්පූර්ණ විෂය කරුණු ටික මම print කරලා දෙන්නම් ටියුට් එකක එතකොට ඒක අපිට මේ highlight කරගත්තාම ප්‍රමාණවත් වැදගත් කෙනෙක් ගොඩක් ලියන තේරුමක් නැහැ පළවෙනි පාඩමනේ ඒක තමයි ලේසි පාඩම ඕන කෙට්ට පුළුවන් ඒක මේ ඉතිකට පොඩි හැඳින්වීමක් කරන්න දෙන්නේ සම්පූර්ණ ICT විෂය ගැන ඉතින් මේ මම ලබන මාසෙන් දැන් පොඩි ඔප්ෂන් එකකට යනවා පුතේ මේ මට හම්බුණා courier service එකක් ඒ කියන්නේ මේක අපේ මේ ගමේම මේ මල්ලි කෙනෙක් එක්ක කරන්නේ විශ්වාසවන්තයි ඒ කියන්නේ චූට්ටක්ව බය වෙන්න එපා එයා පොඩි courier service එකක් පටන් ගන්න තියෙනවා මේ දැන් මගේ විතරක් නෙවෙයි අනිත් ගුරුරුන්ගෙත් යන්නේ සර්ලාගෙත් මේ එයා ටියුට් ගිහිල්ලා බෙදලා තියෙනවා සාමාන්‍ය courier service එකක් වගේම ඔයාලා ගෙදරටම ඇවිල්ලා ටියුට් එක දෙන්න පුළුවන් cash on delivery ක්‍රමයක් ඒ කියන්නේ ඔයාට ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා ටියුට් එක ගන්න පුළුවන් මේ දැන් ගෙදරට ආවට පස්සේ මේ සල්ලි නැහැ කියලා යාව නිකන් එවන්න එපා ඒතර යා පවුනේ එයාත් අපි වගේම දුප්පත් කෙනෙක් හරිද ඉතින් ඒසයි එහෙම පවු එහෙම කරන්න එපා සල්ලි දිනනවා නම් පමණක් ඔයා ගෙදරට එකක් ගෙන්නගෙන ටියුට් එක ගන්න එයාගෙන් ඒතර ඔයාලගේ හැම කෙනෙක්ගේම ගෙදරට යා එනවා ඒතර මම එන්නේ නැහැ දැන් මම මේ මාසේ ආවේ විකල්පයක් නැති නිසා සහ ඔයාලගෙන සහ හැමදේ හැම පැත්තෙම ඉතර තමයි මම ආවේ ලබන ඉතින් ඒකෙන් පුතේ මේ දැන් මට මේ වැඩ ටිකක් පොඩ්ඩක් අතපසු වුණා මේ ඔයාලගේ වැඩ සහ ඉලක්කලගේ වැඩ දිනවනේ ඒ නිසා ලබන මාසේ ඉඳන් මේ විදිහට මම ප්‍රෝග්‍රෑම් එක යනවා එතකොට ලබන මාසෙන් මම හෙන්නේ අර මම දාන මල්ලි ඔයාලගේ අයියා කෙනෙක් ඈ එයාලා මම එවන්නම් මේ යාව මම එවන්නම් ඔයාලා ගෙදරටම සම්පූර්ණයෙන් විශ්වාසවන්ත කෙනෙක් එසෙන් තමයි පොඩ්ඩක් අක් ඒක ගැන බය වෙන්න එපා ඔයාලා අනිවාර්යයෙන්ම ටියුට් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් ඔයා කොහේ හිටියා හරිද මේ ගාල දිස්ත්‍රික් ඇතුලේ ඕනහකට එයා එවි හරිනේ ඒ විදිහට අපි වැඩ කටයුතු කරමු ඉතින් ලබන මාසෙන් මම පොඩි ස්ටෑන්ඩඩ් ලෙවල් එකට එනවා ඒ කියන්නේ හැම ළමයෙක්ටම ඔන්ලයින් ක්ලාස් වල එකම මුදලක් ඒක ඇවිල්ලා මේ ෆිසිකල් ක්ලාස් එකේදී අර මුදල ගත්තට ඔන්ලයින් ක්ලාස් එකේදී මම ඒ මුදල ගන්න නැහැ ලබන මාසෙන් දැන් මේ මාස දෙකේ ගත්තා එහෙනස මේ මාසේ ටියුට්ස් ආපහු ඔයා ගන්නව නම් ඒ මුදල ගෙවන්න ඕන පුතේ ඒක ඒක අර අපි අර ක්ලාස් එකේ විදිහට ගියපු නිසානේ දැන් මේක තනිකර මගේ කරගන්න මේක හොඳ ඒක තනිකර මගේ කරගෙන ऑनलाइन क्लास में मैं क्लास फीस अडू करना दें सपी मत कईसीक अलगे फिजिकल क्लास वो मे सर मैं ऑनलाइन क्लास ट्यूट विरा सल ट्यूट मिलतास देशीय पना ट्यूट देशीय पना करते मैं इश्यू कराने योट मे ट्यूट अलू ट्यूट मे मे अड़क रे लबरे मैं देशीय ट्यूट इश्यू होना मगे गेदल ट्यूट गंटे पुल अना ट्यूट गंडा रूपया देशीय पनाहा अड़ विनोद दाहकट ट्यूट गंड बुलवा गिदेल गंड अरे देशीय पनाहा अड्डी अरे कुरी चार्जस् कुरी आगे मुदल मुदल होते देशीय पनाहा मुदल ना पे दायसी अगे मे मस पौगे मसे पौगे मस करे नैने मे मस मुलिम करे पौगे मस फ्री ने मंगरें मत के तीन फ्री करे अरे इत मेन मे इला ट्यूट अभी गाने दस देशीय पनाक मुद्र पे मे इतनी मेक अभी उन्न मुद्दा अड्डा इतो आप तुलसी पना आने तुलसी पना रूपये तुलसी पना अड्डा अलगे क्लास फीस वाली पोड़ सहाने पोड़ सहाने अड़कान मार मैं कॉस्ट मैं प्रिंटिंग मे टाइपिंग करना कट्टी वीद कुरियर सर्वीस हेमदेम गीदन बलुहम इकट्ड पूरी मैं मार्जिन गील वाले देमापी वे गि देमापी मे बलोना अम्मी देमापी वे गि अम्मी ताते मम्मी वाला वेणु मम्मी गा अड़कोरे हेतु वकवाणु वकवाणु हेमोम असर वेला तमहार कटे रस्ता नैतिलो
සමහර කට්ටිය කර කියාගෙන දෙයක් නැති වෙලා ඉන්නවා දැන් අපි මේ ඔන්ලයින් ක්‍රමයේ දැස යාන්තම් බේරලා ඉන්නවා ඔන්ලයින් ක්‍රමයේ නොතිබුණා නම් අපිත් ඉවරයි හරිද ඒ නිසා මේ සීලුම ආදායම් මාර්ග හැමෝගෙම වැහිලා නිසා තමයි මම මේ උදව්ව කරන්නේ මුදල් අඩු කරලා ඒකත් පොඩි හරි සහනයක් දෙන්න තමයි මම මේ උත්සාහ කරන්නේ පොඩි හරි සහනයක් දෙන්න උත්සාහ කරන්නේ හොඳේ ඒක මම ගියේ අම්මයි තාත්තටයි හරි රයිට් එහෙනම් අපි වැඩේ පටන් ගමු රයිට් ඔන්න අපි මේක ලිව්වා මං හිතන්නේ හරියට ලිව්වා අවුලක් තියෙනවා නම් මට කියන්න මං අවුල හදන්නම් ඒ කියන්නේ අපේ නැත්තම් කියන්න එහෙනම් අපි භාවිත කරලා මුදුගංග තාක්ෂණයට යමු හරිද ඊට පස්සේ මේකෙදි පොඩ්ඩක් ඉන්න හරි නේද මං හිතන්නේ හරියට ලිව්වා ලිලිවරද රයිට් හරිද පුතේ ඩිලිවරි හරි ඊළඟට මේකේ බාහිරතර මුදුගංග තාක්ෂණයත් මම යනවා හරිද මුදුගංග තාක්ෂණයක චුට්ටක් අපි ලියාගමු මේකෙදී හතර පහ කියලා එහෙම විශේෂත්වයක් නැහැ අපි පොදුවේ ලියාගමු මොනවද මේ තාක්ෂණය කියලා एक पुते अनिवार्य मर मेह्यूम पद्धति वेडि दुनु कर ओएस वेडि दुनु कर जीयूआई संकल्प एन पटांग अतनि आवा मेतनि वेडि दुनु ना किल मे कि हरदी मेह्यूम पद्धति मेह्यूम पद्धति वेडि दुनु ना पद्धति वेडि दियुनु विय एमेतापिकना मे जीवाय संकल्प विदुनवाकिलियागम अंतर्जाल सह बहुमाध्य भावितये अंतर्जाल सह बहुमाध्य भावितये දැන් මොනවාද බං මේ බහුවාද්‍ය කියලා කියන්නේ බහුමාධ්‍ය කියලා කියන්නේ මොනවාද කියලා වගෙන් කවුරු හරි අහුවොත් ඔයා කොහොමද උත්තර දෙන්නේ ලිඛිත භාෂාවෙන් මම දන්නේ ගලපල කියලා දෙන්නද මම මෙහෙම දැන් ඔයාලා මන් දිහා මෙම චූරිට මේ කොණෙන් බලන් ඉන්නවනේ මෙන්න මේ පල්ලෙහෙන් බලන් ඉන්නවනේ නේද ඒක කරන්නේ අපි කැමරා එකක් හරහා මම නම් මේ යූස් කරන වෙබ් කැමරා එකක් හරහා තමයි මේ ඔයාලා මේ මාව බලන් ඉන්නේ හරිද එතකොට වෙබ් කැමරා එකෙන් මගේ ෆොටෝ එක යනවා එක මාධ්‍යයක් මේ මගේ මයික් එක හරහා තව මාධ්‍යයක් යනවා එතකොට ඔඩියෝ වීඩියෝ දැන් මේ රූප රාමුවක් එනවනේ පුතේ දැන් මේ පැත්තෙන් දෙන රූප රාමුව මේ පැත්තෙන් දෙන රූප රාමුවක් එනවනේ නේද ඔයාලට පේනවනේ ඒක ස්ක්‍රීන් ෂෙයා එකක් කියන්නේ ඒ ස්ක්‍රීන් ෂෙයා එක ඒකත් රූප නේද ඔඩියෝ වීඩියෝ ඕන් ඕවා ඔක්කොම ටික එකතු කරනවා අපි කියනවා බහු මාධ්‍ය කියලා අලගත්තේ හරි සරලයි මහාර ලොකුවට අමාරුවෙන් හිතන් දෙයක් නැහැ හරිද රයිට් බහු මාධ්‍ය භාවිතේ එතික ලියා ගන්න පුළුවන් උතන්. රයිට් ලක්ෂණ සහ ගුණාංග ටිකත් මම මෙහෙම ලියන්නම්. ප්‍රමාණයෙන් සහ මිලෙන් සෑහෙන්න අඩු වුණා. මිලත් අඩු වුණානේ පුතේ. හරිද? අර අරවට සාපේක්ෂව හොඳේ. ඉතිරි පරම්පරාවට සාපේක්ෂව ඒක මම ලියන්නේ. 1 2 3 පරම්පරා වලට සාපේක්ෂව කියන එක ලියන්නේ. හොඳේ? මිල සහ ප්‍රමාණය අඩුවිය රත්වීම අඩුවිය හරිද ඊළඟ විදුලි පරිභෝජනයේ අඩුවීම ඒ වගේ දේවල් ගන්න පුළුවන් අපිට විදුලි පරිභෝජනය අඩුවීම හරිද කාර්යක්ෂමතාවය ඉහළ වීම සංකීර්ණ ගැටලු විසඳීමට හැකියවීම හැබැයි ඒක
කාර්යක්ෂමතාවය කියන එකට ගන්න පුළුවන් හරිද අපි දැන් ලියමු කමන්නේ සංකීර්ණ ගැටලු විසඳීම ඒ ටික ගන්න පුළුවන් රයිට් අක්ගල් ලියා ගන්න प्रार्थना अत्र पुते मम दम यूपीएस यूपीएस अनइंटरप्टिबल पवर सप्लाई यूपीएस अनइंटरप्टिबल पवर सप्लाई बाधावकिंग तोरव तव सपयुम अरद कंप्यूटर शॉप्स एव वहला एक मैं गर पास करंटे गिया गटल वक्न है एक पहल वक्तर काल मे ऑन कर गए मे हेकि रिकॉर्डिंग फिनिश कर गंड पुलवांग पांदी तो गटलूवाकने अद पांद्रे सहभागी बेटे बेरी रेकॉर्डिंग बलंड पुलवांग यूट्यूब गील आना मगे यूट्यूब सब्सक्राइब सब्सक्राइब कर मैं आप तवा तवा हूं वीडियो टीका दंड पुलवांग एक अतल अरे आप लगे राइट आप वैसी देख अंतिम किया सर आप अंडू करूं पड़ागे पड़ागे सांकीर्ण गटलु विसंदीम अरे नहीं थे राइट हरी गुड मैं कुआ इलागट आप यामु आ पिटू आंका बीसी किए थे बीसी देखा थे बीसी देखा था नहीं तूने बीसी तूने सॉरी बीसी तूने यार पिसों को बीसी तूने यार आधे में तीन निपुदे में वाट पेन मेक बलाकान सूम करो मे ऐपल टू ने देख मे ऐपल टू कंप्यूटर्स देख ऐपल उन्हें निर्माण करे मे जी वाई कॉन्सेप्ट मार अडवांस अत्र ऐपल ऐपल लगे परगणक मिला वेडी सापेक्ष प्रधान हेतु अलग ड्यूरेबिलिटी ड्यूरेबिलिटी के लिए सामान्य ऐपल फोन आईफोन अलग तेना फोन नम्बर दाने
ඕන එකක් ගත්තත් Apple computer එකක් ගත්තත් සාමාන්‍ය Microsoft ඒ කියන්නේ අපි තුන් Dell, Acer, Toshiba වගේ පරිගණක වලට සාපේක්ෂව Apple computers වල තියාගන්න පුළුවන් කාලය වැඩ ගන්න පුළුවන් කාලය වැඩි මිලත් වැඩිනේ Apple iPhone එකක් ගත්තා සාමාන්‍ය Samsung, Nokia, Huawei, Xiaomi වගේ ෆෝන්ස් වලට සාපේක්ෂව කල් පැවැත්ම වැඩි. ඒකට හේතු දෙනවා පුතේ. දැන් කල් පැවැත්ම වැඩි කියන්නේ දැන් මේ අනිත් ෆෝන් වලට සාපේක්ෂව අර වැඩි ටිකක් කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔතන වැරදි වැටහීමකුත් තියෙනවා. මෙන්න මෙහෙම සාමාන්‍යයෙන් දැන් හිතන්නකෝ රුපියල් 35000 අපි ෆෝන් එකක් ගත්තා කියලා මොකක් හරි Xiaomi, Nokia, Samsung මොකක් හරි ෆෝන් එකක් ගත්තා කියලා. ඇට් ඒ ස්පෙක්ස්ම ඒ කියන්නේ ඒ RAM එකම ඒ VG එකම ඒ ROM එකම ඒ කැමරා ක්වලිටි එක කැමරා වල මෙගා පික්සල් ප්‍රමාණයම තියෙන Apple ෆෝන් එකක් ගත්තොත් ලක්ෂයකමාරක් දෙකක් විතර නම පුතේ ඒ ෆෝනේ. හැබැයි ඒ Apple ෆෝන් එකේ තියෙන ඔක්කොම ඔප්ෂන්ස් ටික තියෙන ඔක්කොම දේවල් ටික දෙනවා රුපියල් 35000ත් මේ වෙලඳ පොලේ තියෙනවා ගන්න. හරිද? ඒතර Apple ෆෝන් එකක් ලක්ෂයකමාරක් දීලා ලක්ෂ දෙකක් දීලා ගත්තු කෙනෙක් ඔය ෆෝන් එක මේ අපි මිහිච්ච ෆෝන් එක පාවිච්චි කරන්නේ නේද? මේක එහෙම විසික් කළා දාවිද? මේවා නිකන් ඔහේ නිකන් තෙමි තෙමි ඔහේ අරන් යාවිද ෆෝන් මෙහෙම කිසිම ගණන්වලට පාවිච්චි කරාවිද ලක්ෂ දෙකක් දෙල ගන්න කෙනෙක් ෆෝන් එකක් එහෙම කරාවිද නෑ නේද ලක්ෂ දෙකක් නේ ලක්ෂ දෙකක් දෙල ගන්න ෆෝන් එකක් ගන්න කෙනෙක් ලක්ෂයක් දෙ ලක්ෂයක් ලක්ෂ දෙකක් දෙල ෆෝන් එකක් ගන්න කෙනෙක් ඔබ බොහොම පරිස්සමෙන් ආදරෙන් පරිස්සම් කරනවන්නේ අර Apple ෆෝන බිමට නම් සමහරට හાર્ට් රැක් හදනවනේ නේද ඒකට හේතුව පුතේ ඒකයි මිල වැඩි නිසා එයාලා බොහොම පරිස්සමෙන් ෆෝන්ස් පාවිච්චි කරනවා एक फोन वैडि कहलाक तीन तव हेतु एक हेतु ने तव हेतु सहलगे अत्र क्वालिटी वैडी हार्डवेयर वाले हार्डवेयर वाले मे स्क्रीन डिस्प्ले क्वालिटी कैमरा क्वालिटी अत्र वैडी अने फोन बल्द सापेक्ष बल सहन वैडी अरे तरंग याक दुल फोन गूगल पिक्सल की फोन एक पोडक् दहलती एक निष्पादन का नैतवे संहार विट दी बल Samsung ला Nokia ला තරංගයක් දෙනවා Apple එකට නමුත් Nokia phones ගත්තත් Nokia phone වල durability එක හොඳයි. ඒ කියන්නේ කල් පැවැත්ම හොඳයි. නමුත් Nokia කියන එක පහුගිය කාලේ අනාගත්තනේ වැඩි ඔය Microsoft එකට එයාලගේ brand name එක දීලා එලා අනාගත්ත වැඩි. ඉතින් පස්සේ ඉතින් Nokia ගැන අපිට පොඩි අදහසක් ගියා. නමුත් ඉතින් අර මම මගේ වයසේදී ආයගත්තට පස්සේ මම පොඩි කාලේ අපි ගාව අතර මුල්ම හැම phone එකම Nokia phones. ඒ නිසා අර තාමත් Nokia කියන සංකල්පයත් එක්ක අපි අයින් වෙන්න කැමති නැහැ විශේෂයෙන් මම. තේරුණේ නැතුව මේ ලක්ෂ දෙකක් දීලා Apple phone එකක් ගන්න බැරුව නෙමෙයි හොඳේ හරිද ඉතින් මේ වැඩේ දෙන්නේ හොඳේ පුතේ ඔන්න ඔය කාරණාව මිල වැඩි ප්‍රොඩක්ට් එකක් අපි යූස් කරනකොට අපි ඒක බොහොම පරිස්සමෙන් පාවිච්චි කරනවා මිල අඩු ෆෝන් එකක් අපි යූස් කරනකොට අපි ඒක ඇචර ඩෝන්ට් කෙයා ඉන්නේ ඩෝන්ට් කෙයා අපි ගණන් ගන්න නැහැ ඒක තේරුණේ කතාව ඒක තමයි සාමාන්‍ය මිනිස්සු ස්වභාවය මනුස්සක ස්වභාවය ඒකත් එක හේතුවක් කල් පැවැත්මට හරිද ඇයි ඉතින් ඕක තමයි කාරණාව ඉතින් Apple ගැන වෙනම කතාවක් අපි කරමු ඉස්සරහට Steve Jobs ගැන ලොකු කතාවක් තමයි අපි ඉස්සරහට කරන්න දැන් මෙතන Apple computers Apple 2 කියන කම්පියුටර් එක ඉතින් මේක වට එහෙම ලියා ගන්න අවශ්‍යතාවයක් නැහැ මේක පේනවා ඇයි ඉතින් ඔයාලට මෙන්න මේ පැත්තේ බලා ගන්න පුළුවන් මේ කළු පාට ලැප්ටොප් එකක් තියෙනවා මෙතන දැක්කද මේ Microsoft Windows කියන මේ ලෝගෝ එකත් එක්ක වට දකින්න ඇති මෙතන පොඩි ලෝගෝ එකක් තියෙනවා දැක්කද මේ Microsoft අතරම මේ Bill Gates කියන්නේ Microsoft එක නිර්මාතෘ උනේ මේක බිල් ගේට්ස් බිල් කියලා අපි කියමු බිල් නැත්නම් ගේට්ස් කියලා දාගමුකෝ ඇට් බිල් ගේට්ස් නම ගේට්ු දාගෙන channel හදලා විකුණන ලෝකේ එකම මිනිසයා නමට ගේට්ුවක් තියෙන channel හදලා විකුණන එකම මිනිසයා නේද Windows හරිද මරුනේ හරි ඉතින් මේ දිනේ Apple computers මේක නිර්මාතෘ Steve Jobs right ඉතින් මේ දෙන්නගෙම තියෙන පුතේ සුපිරි මොළවල් අපිට නම් මේවලුත් එක හැරෙන්නවත් බෑ නමුත් මාසරෝදෙන් අපලත් එහෙම කෙනෙක් වෙන්න බැරි කමකුත් නෑ හරිද ඉතින් මේ ස්ටිව් ජොබ් තමයි ඉතින් වැඩ ඇතර මෙයා සුපිරි වැඩ එක බිල් ගේට්ස් කරත් ඉතින් ඒ වගේම සුපිරි වැඩ එක මේ 2011 මිය යනවා හොඳ 2011 මෙයා මැරෙනවා කැන්සර් එකකින් හරිද මෙයා තාම ඉන්නවා එයා තාම ජීවත් වෙනවා දැන්ට මම හිතන්නේ ලෝකේ දෙවෙනි හරි තාම තුන්වෙනි හරි තමයි මෙයා කෝටිපති අතර ඉන්නවා දැන් ලෝකෙට ගොඩාක් උදව් කරනවා හොඳ සල්ලි හැම කරන වගේම දුප්පත් ළමයින්ට චැරිටිස් වලට පුණ්‍යාධාර ඒ කියන්නේ අපි කියනවා මොකක්ද චැරිටිස් කියලා කියන්නේ පුණ්‍ය මොකක් හරි හොඳේ මට මතක නැහැ ඒක චැරිටිස් කියලා අපි සාමාන්‍යයෙන් විශ්ින්න ආනේ ඒ වගේ තැන් වලට මෙයා සෑහෙන උදව් කරනවා මේගොල්ලෝ මේ මෙයා තිටිනා මෙයාත් අනිවාර්යෙන් උදව් කරනවා
स्टूब जॉब मे लोक कथा किया पास अद कि बेहे ඉතින් Apple computers නිර්මාණය වෙනවත් එක්කම තමයි ඊට කලින් තමයි මේ Bill Gates ලා මේ Windows පරිගණකන එමෙත OS එක නිර්මාණය කරන්න පටන් ගත්තේ. ඉතින් දැන් මෙයා Apple කියලා වෙනම computer එකකුත් හදාගෙන ඉතින් මෙයාගේ Apple hardware එකයි software එකයි දෙකම එකතන තියෙන පුතේ. ඔන්න බලන්නකෝ වැඩි. මේගොල්ලන්ගේ hardware එකයි software එකයි දෙකම එකට තමයි ඒගොල්ලෝ හදන්නේ. නේද? मेगे ओएस मैक ओएस रईट मेगे ओएस मैक ओएस हार्डवेर एपल इट पास विंडोसलाने ओएस पमना मेला ओएस ऑपरेटिंग सिस्टम पमना विंडो सेवन एट नाइन नाइन ने टेन के लगे मैंने लंगद इलेवन ना विंडो इलेवन अभी मे लंगदी इक लीक लीक इसमें दस अरे मैं आरजी हटिए Windows 10 ओरिजिनल तीन का एक नॉमिले कील एन अभी दाने बल इतने कारण ऐ थिंक Bill Gates कंपनी निर्माण ओएस ऑपरेटिंग सिस्टम मेगा अरको लेपल हार्डवेर ओएस देखो निर्माण करें मेहम दी डेल कंप्यूटर का करगे एस लैप का करगे अभी विंडोज वेन मरगने दागा එතකොට පුතේ Windows OS එකට අර ලැප්ටොප් එකේ තියෙන RAM motherboard processor hard disk ඔය හැම එකක්ම VGA කාඩ් sound card ඔය හැම එකක්ම match වෙන්න ඕන යා compatible වෙන්න ඕන compatible ගැලපෙන්න ඕන හරිද එතකොට තමයි මේක උප්පරිම වේගයක් අපිට දරා ගන්න පුළුවන් වෙන්නේ උප්පරිම කාර්යක්ෂමතාවයකට අපිට යන්න වෙන්නේ ඕක ගැලපෙන්න ඕන ඕක match වෙන්න ඕන compatible කියලා අපි කියන compatible වෙන්න ඕන හරිද ඉතින් අර Windows කියන්නේ OS එක හදන්නේ වෙනම ආයතනයක්. Acer, Dell වගේ ලැප් එකක් හදන්නේ වෙනම ආයතනයක්. ඒතර ඒ ආයතන දෙකක තියෙන ප්‍රොඩක්ට් එකක් අපි එකන එක ආයතනයකින් hardware හදනවා, එක ආයතනයකින් මේ OS එක හදනවා, software හදනවා. ඉතින් මේ දෙක එකතු කරලා තමයි අපි මේ ගාවට දැන් අපිත් එහෙම තමයි. හරිද? දැන් මගේ desktop එක නම් එහෙම brand එකක් නැහැ. RAM එක Kingston, processor කොහොමත් Intel, AMD ලත් දැන් තියෙනවා. Motherboard එක gigabyte. හරිද? हार्ड टोशिबा सीगेट होम एक एक ब्रांड को अपे डेस्कटॉप कंप्यूटर्स एहे मुन हम अर उपर में स्पीड अपीटे अन्न दुते एक एक जाति एक एक कंपनी वाले प्रोडक्ट उन हम निष्पादन उन हम अपने उपर में स्पीड अन्न दैन अवल जाना अरे विशेष सेकंड हैंड कंप्यूटर्स सेकंड हैंड कंप्यूटर्स अरगत पास आप असेंबल कर दें मम्मी यूज करें असेंबल करूगा अरे ब्रांड न्यू असेंबल कर मम्मी यूज कर सेकंड हैंड कंप्यूटर्स गांडवाने पावे पहा खया दहा पावे परगण मैं आप गाँव एंडने तुना लंका ना आप पूते आप कंप्यूटर्स मैं पट्ट गो आप सरल भाषा है कि होती हमने यूरोप रटवाला जीरो रटवाला पूते सामान्य अरुद्धा परगण पावे करें अरुद्धा අවුද්ද පාවිච්චි කරා පරිගණක අයින් කරා අලුතෙන් කම්පියුටර්ස් ඒගොල්ලෝ ඉන්ස්ටෝල් කරා එයාලගේ මේ සංගම් ව්‍යාපාරික තැන්වලට කර්මාදශාලා ව්‍යාපාරික තැන්වලට අලුතෙන් කම්පියුටර්ස් දානවා සියල්ල අයින් කරලා අවුද්දයි තියාගන්න අවුද්දයි උපරිම දෙකයි හරිද ආන්ගි අයින් කරන්නේම තමයි අපේ කට්ටිය මෙහෙගෙන නැල්ලා අපිට විකුණන්නේ අඩු ගන්න තේරුණේ ඉතින් අරේ මුද්දට වැඩ අරගෙන අර අපි මේ යූස් කරන ඉතින් ඒ වේ පුතේ උපරිම කාර්යක්ෂමතාවය එන්නේ නැහැ ඒ පරිගණකවල. ඊම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔය Apple ලා එහෙම නැහැ. Apple ලාගේ hardware එකයි එයාලගේම OS එක තමයි Mac OS එක computers වලට Apple iPhones වලට iOS. මේ හැම එකක්ම නිර්මාණය කරන්නේ එයාලා දැනුවත්. ඒ කියන්නේ එයාලගේම ආයතන බෙදලා තියෙනවා. ඒක නමුත් එයාලගේම නිර්මාණය. ඒකට එයාලගේ OS එකයි hardware එකයි නැත්නම් software එකයි hardware එකයි compatible. එකිනෙකට මැච් වෙනවා. ඉතින් 100ක් කියලා මම කියන්නේ නැහැ. නමුත් අපි කලින් කරපු අර ඇසෙම්බල් කම්පියුටර් එකකටත් වඩා Windows 10 run වෙන ඇසෙම්බල් කම්පියුටර් එකක්, සෙකන්ඩ් හෑන්ඩ් කම්පියුටර් එකක්, බ්‍රෑන්ඩ් නිව් කම්පියුටර් එකක්, බ්‍රෑන්ඩඩ් කම්පියුටර් එකක් අපි කියන බ්‍රෑන්ඩඩ් කියලා කියන්නේ Acer, Dell, Asus, Toshiba වගේ world famous brand වලින් කෙලිම ඩෙස්ක්ටොප් අපිට ගන්න පුළුවන් කඩේ. असेंबल में कलीम गेडी पिटिंग करना पड़वा ओएस दिन विंडोज टेन तो अरे आंगे तो ए भाई उपर में स्पीड अपने अन्ना अम्मा और अब एप्पल लगे उपरी
ස්පීඩ් එකට අපිට යන්න පුළුවන්. හැදෙලි. ඉතින් Apple කැමරස් වල තියෙන වාසිය ඕනෝකයි. හැබැයි මිලයි. හැබැයි මිලයි. සාමාන්‍ය කම්පියුටර් වල වඩා සෑහෙන මිලයි Apple කම්පියුටර් එක. iPhone එක වගේම මිලයි. ක්වොලිටි. තේරුණේ? ක්වොන්ටිටි ඕවර් ක්වොලිටි. ක්වොන්ටිටි නෙවෙයි බලපාන්නේ ක්වොලිටි එක. ක්වොන්ටිටි කියන්නේ ප්‍රමාණයනේ. ප්‍රමාණය වැඩි වෙනකොට ක්වොලිටි අඩු කරලා හරියන්නේ නැහැ නේද? ප්‍රමාණය මොන වුණත් ක්වොලිටි පුළුවන් තරම් වැඩි වෙනවා. ගුණාත්මක භාවය වැඩි වෙනවා. ඉතින් Apple ලා කරන්නේ ගුණාත්මක භාවය වැඩි කරන එක. ඒ තමයි යාළගේ පොලිසි එකක් ඒක. ඒකයි මිල. ඉතින් ඔන්නෝගේ මගේ Apple සහ අනිත්කෝත් බ්‍රෑන්ඩ් ගන්න පොඩි සමරිය එකක් හොඳයි. රයිට්. ඉතින් අපි නම් මෙතනදී මේක අපිට දැන් ලොකුට ලියා ගන්න දෙයක් නැහැ මේක ඇල්ල. රයිට් අපි යමු පිටු අංක 24 නේද? පිටු අංක අපි යමු 24ට යමු. अरे इधर पड़ी नोट टैग लिया पीड़ा को विषय अतरा अन्न काले छोटे नोट टैग मित्र लिया मेन मेहम ये पाले हैंग मित्र इधर दीना पुते पोड़ी नोट टैग अभी मेहम लिया तरु अग्दाला राइट मात्र के मलिया गन एदास नमस्य हाय दी द फॉरेस्ट Lead the forest. तमेका सिंगल है मलिगुआ इंग्लिश लिया ना पुलवांगो ना lead the forest. रिक्त का नाल. रिक्त का नाल. अंदुन्ना अंदुन्ना. इट पासे इधर समसे हादरेस हाते दी. William Shockley. William Shockley सहा John Burdin transistor හඳුනා ගත්තා transistor right transistor එක එයාලා හඳුනා ගත්තා හරිද ඊළඟට අපි කතා කරනවා 1958 දී හරිද 1958 දී අපි කතා කරනවා Jack Kill Bill. Jack. Kill Bill. Kill Bill. Robert Noyce. Robert Knox name. Robert Noyce. Yellow halagata IC. इट पास लास्टली फाइनली 1969 to 71 इंटेल अब इंग्लिश इंटेल 1969 to 71 राइट ओके लिया गया लास्ट sorry सबमरीन वाला पीटर से दोनों फैन ने का एक इन्हें कारका वाला यानी सर आठ दें बोट टू बोला दिनों डेथ में पूरी फैन ने का कोई सब कोई देखा नहीं देखो लेकिन कारका वाला तो हमारे यान नहीं मुहूर्त नहीं है वातुरी यान नहीं है नया वाला ये बात ही है ना प्रोपेलर के ना नहीं होता हूँ राइट मैं मगाद में थी 32x वेरिएबल सीडी रोम में काकती है ना expandable storage يعني වැඩි කරන්න පුළුවන් ආශයනයක් තිනවා බලන්න මේ කීයද කියලා මෙගාබයිට් 100යි පුතේ දෙකයි මෙගාබයිට් 100යි දැන් අපි ටෙරාබයිට්ස් වලින් යූස් කරන එක එදාද මෙගාබයිට් 100යි පළවෙනි ඇඩ් එක මේ lots of monitor options including 17 monitors 17 micron gigahertz blah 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 එනේ
මේ මොකද මේකේ කතාව මේ power users will love the new micros millennia power users will love the new micros millennia millennia කියලා කියන්නේ මං හිතන්නේ ඔය millennium කියලා ආපු තේ windows වල os එකක් millennium අවුරුදු 2000 2000 වර්ෂයට තමයි millennium කියන os එක නිෂ්පාදනය කරේ 2000 හරිද 2000 තමයි නිෂ්පාදනය කරේ millennium කියන os එක right මෙතෙන් දෙන awesome sounds දැක්කද awesome sounds the sounds මොකද මේ features new intel pentium pentium 2 megahertz 350යි ඕ 400ක් megahertz උතේ megahertz right මේ මේකේ computer එකේ speed එක megahertz 400ක් ඕ 350ක් ඕ 400ක් ලියන්නේ මන් දැන් බලන මගේ computer speed එක මේකේ properties යන්න ඕන මගේ කමාර computer නෙමෙයි හොඳයි හරිද දැක්කද මගේ speed එක gigahertz 3.6යි වඩ මෙන්න මෙතන පේනවා right මගේ RAM එක 8GB 64 bit operation මම කියලා දෙන ලස්සන්ට gigahertz 303.6යි gigahertz දැන් අපි use කරන gigahertz වලින් බුදු අපි දැන් පාවිච්චි කරන පරිගණක gigahertz gigahertz ඒ කාලේ megahertz දැක්කද megahertz ඒ කාලේ කියන්නේ 2000 වගේ අවුරුද්දේ හරිද right ඒක තමයි ඔය කියන්නේ මම මේක ආයි පාරක් කියනවා ලියන්න බැරි ළමයින්ට පෙන්නන ළමයින්ට මම මේක කියනවා ලියාගන්න 1906 දී ලී ද ෆොරස්ට් රෙක්ටර් නල හොයාගත්තා හරිද ඊට පස්සේ 1947 දී 1947 දී විලියම් ෂෝක්ලි සහ ජෝන් බර්ඩින් ට්‍රාන්සිස්ටර් හොයාගත්තා හරිද දසමසෙ 58 දී 1958 1958 වලදී ජැක් කිල්බ්ලි නෙමෙයි කිල්බ්ලි කිල්බ්ලි හා රොබර්ට් නොයිස් රොබර්ට් නොක්ස් නෙමෙයි රොබර්ට් නොයිස් IC එක හොයාගත්තා Intel සමාගම කෝපරේෂන් කියලා කිව්වත් හරි Intel සමාගම මයික්‍රෝ ප්‍රොසෙසර් එක නිර්මාණය කරා ඒක තමයි එකත් අපි ලියගමු Intel 4004 Intel 4004 Intel परंपरा सेट कथा कर इतिहास कथा कर ඊළඟට පරිගණක සම්බන්ධව අපි තා චුට්ටක් ඉස්සරහට යනවා මේක අපි කතා කරනවා මතකයේ සම්බන්ධ පොඩ්ඩක් වැඩිපුර ටිකක් කතා කරනවා මෙමරි එක සම්බන්ධ දැන් අපේ මොලයක් තියෙනවනේ මෙහෙම එහෙ නෙවේ මේ මොලයක් තියෙනවනේ මේ මොලේ තියෙන පුතේ මෙමරි එක sorry මතකයක් තියෙනවා මේ මතකය ගැන අපි කතා කරනවා ඉස්සරහට මේ පාඩමේ හරිද මම try කරනවා මේ මාසෙ තුල මේ පාඩම ඉවර කරගන්න සමහරට බැරි වෙවි බැරි වුණත් ලබන මාසෙට ටියුට් එකක් ඉෂුව වෙනවා ඒ ටියුට් එක වාට අවශ්‍යයි නම් මට පණිවිඩයක් එවන ටෙලිග්‍රෑම් එකේ පුතේ ජුනි 30ට පෙර ජුනි මාසෙනේ ඔව් ජුනි 30ට පෙර මැසේජ් එකක් එවන්න
තිහට බෑ තිහ බෑ තිහ බෑ ජුනි 25ට කලින් ඒ කියන්නේ අද 20යි නේ තව දවස් 5ක් ඇතුළත මට මැසේජ් එකක් එවන්න සර් ටියුට් එක ඕන කියලා ඒ ඕන ළමයි ගාන්ට තමයි මම ටියුට් එක print කරන්නේ අපි දැන් ළමයි 10ක් ඕන කිව්වා කියලා මම 13ක් විතර print කරනවා පොඩ වැඩිපුර චුට්ටක් 5ක් 3ක් 4ක් විතර print වැඩිපුර print කරනවා එච්චරයි පුතේ එසා වාට ඕන කට්ටිය අනේ වාරෙන්න මට අලුත් ටියුට් එක හොඳ අලුත් ටියුට් එක ඕන කියලා මට මැසේජ් එකක් දාන්න එතන මම අනිවාර්යෙන් ඒ ගානට ටියුට් එක print කරන්නම් මොකද ටියුට් අපත යවන්න අපිට බෑ මේ කාලෙදී වට තේරෙනවන්නේ නේද අපි හැමෝම බොහොම අර පිරිමැස් මේ පාවිච්චි ගන්න ඕන මෙන්න මේ වකවානුව මේ මේ කොරෝනා තත්ත්වය හොඳ වෙලා නැවත අපිට යථා තත්ත්වයට ඇවිල්ලා අපි ආලෝත් එක hina වෙලා එහි මේ ගිහිල්ලා ට්‍රිප් එකක් ගිහිල්ලා විනෝද වෙලා පන්ති අපි ෆිසිකලි සම්බන්ධ වෙලා ඔයාලා අපි මූණට මූණ සම්බන්ධලා hina වෙලා ඒ එතනට එන්නකන් අපි බොහොම අර පිරිමැස් මේ ජීවත් වෙමු සහ එතනට එන්න නම් පුතේ අපි ලොකෝ කැපකිරීමක් කරන්නත් ඕන අද ගෙදර ඉමු අද ගෙදර ඉඳලා අපි ඒ view එකට අපේ ඒ view එකට කොහොම හරි අපි එමු ඉතින් පරිස්සම් වෙමු අපි ගෙදර ඉඳගෙන ඉතින් මේ මම අද පන්ති අපේ පන්ති ඉතින් නවත්තනවා තාම අපි පැය දෙකයි වලට කරන්නේ ඉස්සරහට මම පැය තුන කරනවා කොහොමද තා පැය තුනක් දක්වා මේ පන්ති දීර්ඝ කරනවා ඒක දැම්ම කරන්නේ නැහැ තාම ඔයාලා මාත් එක ටිකක් හුරු මදිනේ හුරු වෙනකන් මම මේ ගානට යනවා විශේෂයෙන් රිසල්ට් එනකන් වගේ මේ ගානට යනවා රිසල්ට් ආවට පස්සේ මම මේක ටග් ගාලා පැය ගාන එක දවසක් කතා කරලා අපිට අනිවාර්යෙන් මේක පැය ගාන වැඩි කරන පන්ති හොඳයි පැය තුනක් අනිවාර්යෙන් මම පන්ති පන්තියේ වැඩ කරනවා ඉස්සරහට අපි ඒක වැඩි කරමු එහෙනම් ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් එකෙන් මගේ මැසේජ් එකක් අහන මැසේජ් එක කරා ප්‍රශ්න ටික ඔක්කොම අහන්න මම නිතරම ටෙලිග්‍රෑම් එක බලනවා රෑ 9න් 10න් පස්සේ අනිවාර්යෙන් මම ටෙලිග්‍රෑම් එක දිහා බලන් ඉන්නවා ඔයාලා ඔයාලා මැසේජ් කරනවා නම් ප්‍රශ්න අහනවා නම් ඒ සෙල්ලට මම උත්තර දෙනවා අනිවාර්යෙන් රෑ 9න් 10න් පස්සේ වැදගත් ප්‍රශ්නයක් නම් වඩ Google කරලා ඒක හොයාගන්න පුළුවන් ප්‍රශ්නයක් නම් මම උත්තර දාන්නේ නැහැ ඒ නිසා මම උත්තර දාන්නේ නැති ඒවා ඔයා Google කරලා හොයාගන්න දැන් බොහොම ලේසි ප්‍රශ්න Google එකේ බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන් ප්‍රශ්න තමයි මම උත්තර දාන්නේ නැහැ දරුණු ප්‍රශ්න නම් ඇඩ්වාන්ස් ප්‍රශ්න නම් මම අනිවාර්යයෙන්ම වට උත්තරයක් එවනවා මයි එහෙනම් අපි ඊළඟ දවසේ හම්බෙමු.